බුදුහාමුදුරුවන්ගේ දර්ශනය තෝරා ගැනීම තුළ තියෙන්නේ දැන් ලෝකේ තියෙන ඔය ගොඩාක් ආගම්වල කියලා දෙන දර්ශනය මොකද? ඒ කියන්නේ ඒ ගොඩාක් ආගම්වල උගන්වන්නේ එක්කෝ එන ප්‍රශ්න හංගන්න නේ. ඒ කියන්නේ ප්‍රශ්නයක් ආවොත් ඒ ප්‍රශ්නේ හංගන්න. එහෙම නැත්තම් ඒ ප්‍රශ්නේ වෙන කොහේ හරි පිටින් දාන්න. දැන් උදාහරණයක් විදිහට එකක් තමයි ග්‍රහාපල නේ. අපි ඒකෙන් මොකද කරන්නේ? අපිට දැන් මං හිතන්නේ පෘථුවියට වඩා බිලියන මට මතක නෑ හරියට බිලියන 30,000 ගාණක් කිලෝමීටර් බිලියන 30,000 ගාණක් ඈතින් තමයි මං හිතන විදිහට සෙනසුරු ග්‍රහ ලෝකේ තියෙන්නේ. එතකොට සෙනසුරු ග්‍රහ ලෝකේ පෘථිවියත් එක්ක ඒ වගේ ගොඩාක් දුරකින් තියෙන්නේ. අපේ මේ ලෝකෙට කිසිම සම්බන්ධයකුත් නැහැ. හැබැයි සෙනසුරුගේ ප්‍රධාන රාජකාරිය මොකද්ද? අපිව ලෙඩ කරන එක නේ. අපිට දුක් කරදර ගෙනල්ලා දෙන එක. කරන රස්සා ටික නැති කරලා දාන එක නේ. අපිව ලෙඩ කරන එක, අපිට මරණය ගෙනල්ලා දෙන එක තමයි මේ කිලෝමීටර් බිලියන ගානකට එහා තියෙන සෙනසුරුගේ වැඩේ. ඒ කියන්නේ අපේ අය හිතන් ඉන්න හැටි. හරිද? එතකොට අර ඒ ඉගැන්වීම තුල ඒ එකක්. ඒකෙදි කියන්නේ මොකද්ද? දැන් මට මොකක් හරි ලෙඩක් දුකක් හැදෙනවා නම් ඒකට හේතුව කවුද? සෙනසුරු ග්‍රහ ලෝකේනේ. ඒ කියන්නේ අපි ප්‍රශ්නේ ඒ පිටින් දානවා. දැන් ඇත්තටම මට ලෙඩක් හැදෙනවා නම් ඒකට හේතුව කවුද? මමමනේ නේ. හරිද? දැන් ඒ වගේ අර විවිධ ආගම්වල තියෙන්නේ එක්කෝ ප්‍රශ්නේ වෙන මොකක් හරි පිටින් දානවා. එහෙම නැත්තම් මොකක් හරි ප්‍රශ්නයක් ආවොත් කියන්නේ ඔයා මේකට පූජාවක් තියන්න, වඳින්න, ඊට පස්සේ ලැබෙනවා නේ. ඔබ දැන් බෞද්ධ නම් අපි හිතමු බුදුහාමුදුරන්ට වැඳලා මෙහෙම පූජාවක් තියන්න ලැබෙනවා. ඒ මත දැන් ඒක අපෙත් නැතුව නෙවෙයි. අපෙත් තියෙනවනේ එහෙමනේ. අපිත් ඔය සමහර වෙලාවට ඉන්නවද බෝධි පූජා බුද්ධ පූජා තියපු නැති අය? නෑ නෑ, අපි හැමෝම තියලා තියෙනවා නේ. දැන් හිතන්න ඔය විභාගයකට එහෙම පූජාවක් තියුවම අපි බුදුහාමුදුරන්ටත් ඇවිල්ලා කියනවා බුදුහාමුදුරනේ පුළුවන් නම් පුතා ශිෂ්‍යත්වේ පාස් කරලා දෙන්න. අපි ඒකට බෝධි පූජාව බුද්ධ පූජාව තියනවා. වැඩේ කරලා දුන්නොතින් මාස 3කින් ඇවිල්ලා බල්බ් එකක් දෙනවා කියලා නැද්ද? තියනානේ. ඒකට තමයි කියන්නේ බාර වෙනවා කියන්නේ නේ. අපි මේකෙන් කරන්නේ ගනුදෙනුවක්. බුදුහාමුදුරුවොත් එක්කත් ගනුදෙනු කරනවා නේ. අපි ඩීල් එකක් ගහනවා. වැඩේ කරලා දුන්නොත් බල්බ් එකක්. නේ හරි බලන්නකෝ අපි කොයි තැනකද ඉන්නේ කියලා. එතකොට බුදුදහම එහෙම එකක් නෑ. වැඳලා ඉල්ලුවොත් ලැබෙන දහමක් නෙවෙයි මේක නේ. හරිද? ගොඩක් ආගම් කියන්නේ ඒක. වඳින්න ලැබෙයි නේ. ඔබේ දෙවියන් වහන්සේට, බුදුන් වහන්සේට හෝ ඒ ශාස්තෘන් වහන්සේට ගරු කරන්න ලැබෙයි. එහෙමනේ උගන්වන්නේ. එක්කෝ ප්‍රශ්නෙන් පැනලා යන්න, එක්කෝ වැඳලා දේවල් ඉල්ල ගන්න. හැබැයි බුදුහාමුදුරන්ගේ දර්ශනයේ තියෙන්නේ වැඳලා ඉල්ල ගැනීමක් නෙවෙයි. ප්‍රශ්න වලින් පැනලා යෑමක් නෙවෙයි. බුදුහාමුදුරු උගන්වන්නේ මොකද්ද? ප්‍රශ්නවලට සූදානම් වෙන එක නේ. ඒකයි බුදුදහම වෙනස් වෙන්නේ. බුදුදහමෙන් බුදුහාමුදුරු කොහෙවත් කියන්නේ ප්‍රශ්න නෑ කියන එක. උන්වහන්සේ කොහෙවත් මේවා හැංගුවේ නෑ. මේ හැම දෙයකටම මොකද කරේ? අපිව සූදානම් කරා. අපි ඇත්තටම ඕකට කැමති නෑ. අපි කැමති මොකද්ද? මේ අපිට එන ප්‍රශ්න ටික හංගලා දාන්න. ඒකනේ බෞද්ධ වුණත් වැඩි හරියක් මේ දේවාල පස්සේ එහෙම යන්නේ වැඩියෙන්ම හොයලා බලන්න කවුද? බෞද්ධ ඇත්තෝ. වැඩියෙන්ම විශ්වාස ගමේ පන්සලේ හාමුදුරුවෝද නැත්තම් කේන්දරේ බලන කපු මහත්තයද? ඈ විශ්වාස කවුද? හිතන්න කේන්දරේ බලලා ඉවර වෙලා කියනවා මෙහෙම. තියෙනවා අපලයක්, මේ අපලේ හැටියට නම් මැරෙනවම තමයි. හරිද? මාරාන්තික අපලයක්. මරණයෙන් ගැලවෙන්න නම් ඉක්මනට උපසම්පදා හාමුදුරුවරු 19ක් වඩම්මලා ගෙදර දානයක් දෙන්න. ඔය කේන්දරේ බලන මහත්තයා තමයි දැන් කියන්නේ. ඔයත් දැන් එනවා පන්සලට. ඇවිල්ලා නායක හාමුදුරුවන්ට කියනවා හාමුදුරුවනේ කේන්දරේ බලලා කිව්වා උපසම්පදා හාමුදුරුවෝ 19ක් වඩම්මලා දානේ දෙන්න, නැත්තම් මං මැරෙනවා. ඒ නිසා මාරාන්තික අපලයක් තියෙනවා, දානේ දෙන්න ඕනේ, මෙදාට මෙහෙම කරමු. හැබැයි බුද්ධ දේශනාව අනුව නායක හාමුදුරුවෝ කියනවා බුදුහාමුදුරුවෝ දේශනා කළා තියෙද මේකේ මේ උපසම්පදා හාමුදුරුවන්ට දන් දෙන්න, පොඩි හාමුදුරුවන්ට දන් දෙන්න එහෙම බෙදලා තියෙද? නෑ. මහා සංඝරත්නය කියද්දි උපසම්පදාද නැද්ද, ලොකු හාමුදුරුවෝද පොඩි හාමුදුරුවෝද එහෙම එකක් තියනවද? නෑ, මහා සංඝරත්නය නේ. ඒතර ඒ නිසා නායක හාමුදුරුවෝ කියනවා බුදුහාමුදුරුවන්ගේ බුද්ධ දේශනාව අනුව මහා සංඝරත්නය කියන්නේ උපසම්පදා හාමුදුරුවෝ විතරක් නෙවෙයි. පන්සලේ උපසම්පදා හාමුදුරුවෝ 19ක් මෙහෙම හොයාගන්න බෑ. ඒ නිසා සාමණේර හාමුදුරුවෝ 5 නමකුයි උපසම්පදා හාමුදුරුවෝ 5 නමකුයි එක්ක අපි දානේ දෙමු. මොකෝ කරන්නේ? දානේ කරනවද නැත්තම් හාමුදුරුවනේ අපි වෙන පන්සලකින් කරගන්නම් කියලා යනවද? මොකෝ කියන්නේ?. අනිවාර්යෙන් අපි කියන්නේ මොකද්ද? එහෙනම් ඔබ වහන්සේට පුළුවන් උපසම්පදා පස් නම එදාට දෙන්න, ඉතුරු පස් නම අපි හොයාගන්නම්. එතකොට අපිට දැන් වැඩියෙන් විශ්වාස කවුද? නායක අහන්ට වැඩිය අර කේන්දරය බලපු කෙනානේ. හරිද? අපිත් පුරුදු වෙලා තියෙන්නේ එහෙම. අපි කැමතියි ඒකට. ප්‍රශ්න වලින් පැනලා යන්නනේ. ප්‍රශ්න අමතක කරලා දාන්න. ප්‍රශ්න එන්නේ නෑ කියලා හිත හදාගන්න. හැබැයි බුදුහාමුදුරුවෝ අපිට දේශනා කරේ මොකද්ද? පැනලා යන්න බෑ. නේ ප්‍රශ්න වලින් හැංගෙන්න බෑ. ප්‍රශ්න වලට සූදානම් වෙන්න. එහෙමයි ඉගැන්වුවේ. එතකොට නිවන තමයි ගැලවෙන්න තියෙන එකම මාර්ගය. එක මාර්ගයක් කියලා දුන්නේ මොකද්ද? නිවන. නිවන් දකින තාක් බුදු වුණා කියලා නෑ. පිරිනිවන් පාන තාක් මේ සංසාරේ මේ ස්වභාවයන්ට අපිට මුහුණ දෙන්න වෙනවා. ඉතින් ඒ නිසා බෞද්ධ කියන්නේ මේ ප්‍රශ්න වලට හුරු වෙලා ජීවිතේ ඉස්සරහට අරගෙන යන එක. පැහැදිලි නේ? හරි. ඉතින් ඒ වෙනුවෙන් වැදගත් වෙන කාරණා ටිකක් අද අපි සාකච්ඡා කරමු. දැන් ඔය ඊට කලින් එකක් මතක් කරන්න ඕනේ, අපේ අයට බණ අහනකොට එක එක ප්‍රශ්න තියෙනවනේ නේ. එක එක ප්‍රශ්න තියෙනවා. අමුතු අමුතු ප්‍රශ්න. මේ ඒ කියන්නේ සමහර වෙලාවට ප්‍රශ්න තියෙන දැන් පින්කමක් කරත් මං අද බණෙන් ගියන් පස්සේ දායක මහත්තයාගෙන් අහයි මේ පළවෙනි ප්‍රශ්නේ විදියට අහන්නේ මොකද්ද? ඒ හාමුදුරුවෝ වඩම්ම ගන්න කීයක් ගියත් දන්නේ නෑ නේ. ඔව් එකක් පළවෙනි ප්‍රශ්නේ එකක් තමයි හාමුදුරුවෝ වඩම්ම ගන්න කීයක් යනවද දන්නේ නෑ නේ. හාමුදුරුවෝ පිරිකරට මොනවත් දන්නේ නෑ ගන්නෙ. පිරිකරට මොනවද දුන්නොත්ද දන්නේ නෑ වඩින්නේ. ඔය එක ප්‍රශ්නයක්. ඊට පස්සේ මං කියන්නේ එක එක ප්‍රශ්න තියෙනවා අපිට නේ. සමහරු අපිට කියනවා හාමුදුරුවනේ මේ අපි හාමුදුරුවෝ දෙනමකගෙන් බණ ඇහුවොත් දෙන්න කියන්නේ කාරණා දෙකක්. මොකද්ද අපි පිළිගන්නේ නේ? ඒ වගේ. ඊට පස්සේ සමහර ප්‍රශ්න තියෙනවා. ඉන්නවනේ ලංකාවේ සමහර චරිත මේ හොඳට ඉන්න එකපාර රහත් වෙනවා. ඉන්නවනේ. නේ හෙට උදේ බලද්දි රහත් වෙලා නැගිටින අය ඉන්නවා නේ. රහතන් වහන්සේලා බුදුවරු කියාගත්ත අය ලංකාවේ ඉන්නවා. ඒතර සමහරුන්ට ප්‍රශ්න තියෙනවා ඇත්තටම එයාලා රහත් වෙලාද නැද්ද? නේ ඔය රහතන් වහන්සේලා කියන චරිත ගැන ජීවිතේ එක සැරයක් හරි කතා වෙලා ඇති ඔය ඇත්තෝ ඇත්තටම එයාලා රහත් වෙලාද කියන එක නේ. ඇත්තටම එයාලා රහත් වෙලා නැද්ද කියන එක. හරිද? ඒ වගේ ප්‍රශ්න. මං කියන්නේ මේ අපේ බෞද්ධ ඇත්තන්ට තියෙන ප්‍රශ්න. බුදුහාමුදුරුවෝ ඉපදුනේ ලංකාවේද ඉන්දියාවේද? ඈ? ඉන්දියාවේ. ලංකාවේ වෙන්න බැරිද? නෑ. හා. හරි. මං කියන්නේ සමහරුන්ට තියෙනවා එහෙම ප්‍රශ්නේ. සමහරු කියනවා, ඒ කියන්නේ අපි දන්නම කාරණා ඉතිහාසෙ දන්නවා අපි කොහොමත් ඉන්දියාවේ ඉපදුනා කියන එක. හැබැයි සමහරු මත ඉදිරිපත් කරනවා ලංකාවේ ඉපදුනා කියන එකට. දැන් ඕක ඇත්තටම අපිට ප්‍රශ්නයක් වෙන්න ඕනේද? මං කියන්නේ මේ කිසිම දෙයක් අපිට ප්‍රශ්නද? නෑ. නිවැරදි බෞද්ධයෙක් කවදාවත් ඔය කිසිම දෙයක් ප්‍රශ්න කරගන්නේ නෑ. වෙන කෙනෙක් රහත් වුණා හෝ නොවුණා අපිට වැඩක් තියද? නෑ. වැඩක් තියෙන්නේ මොකද්ද? අනුන්ගේ රහත් වීම නෙවෙයි. තමන් රහත් වෙලා නෑනේ. මම මාර්ගඵල ලැබලා නෑ. ඒ නිසා රහත් නම් ඒ කියන ඒවා අරන් යයි නේ. රහත් නැත්තම් අර දැන් උපසම්පදා හාමුදුරන්ට තියෙනවානේ පරාජිකා හතරක්. ඔය හතරේ එක පරාජිකාවක් තමයි. පරාජිකා කියන්නේ කැඩුනොත් කැඩුනා. ආයි මේක හදන්න බෑ. කවදාවත් උපසම්පදාව දෙන්න බෑ. ඒක බරපතල විනය කර්මයක්. විනය නීතියක්. ඒකේ එකක් තියෙන උත්තරී මනුස්ස ධම්ම පරාජිකාව. ඒ කියන්නේ මගේ නැති ගුණ මං කියනවා. මගේ නැති මාර්ගඵල තියනවා කියලා මවාපානවා. ඒක මේ බොරුවට කරන එකක් නම් එයාගේ උපසම්පදාව නෑ. ඒ තරම් බරපතල වැරැද්දක් ඒක. එතකොට ඒක අපිට අදාළ වෙනවද? නෑ. අනුන්ගේ මාර්ගඵල අදාළ නෑ. කවදාවත් අදින් පස්සේ ඒවා කතා කරන්නේ නෑ. රහත් වෙලාද නැද්ද අදාළ නෑ. මම නම් කියන්නේ දේවදත්තගේ හරි කමක් නෑ. යහපත් දෙයක් තියෙනම් මොකෝ කරන්න ඕනේ? අරගන්න. නේ කොච්චර හොඳ කෙනෙක්ගේ වුණත් කමක් නෑ. බණ කියන මගේ වුණත් කමක් නෑ. වැරැද්දක් තියෙනම් ඒක අයින් කරන්න. පැහැදිලිනේ? හරි. බුදුහාමුදුරු ඉපදිච්ච තැන අපිට වැඩක් තියද? වැඩක් නෑ. හොයන්න එපා කවදාවත් නේ. බුදුහාමුදුරු ඉපදිච්ච තැන වැඩක් නෑ. ඉපදිලා නෙළුම් මල් හතක ගියාද? ඈ? බෞද්ධ ඉතිහාසය අපි අහලා තියෙනවා. ඒක අපි ප්‍රශ්න කළ යුතු දෙයක්ද? නෑ, අපිට වැඩක් නෑ නේ. සිද්ධාර්ථ කුමාරයා නෙළුම් මල් හතක ගියත් එකයි අපිට නැතත් එකයි. ඒක අපිට වැඩක් නෑ. හරිද? සිද්ධාර්ථ කුමාරයා ඉපදිච්ච ගමන් කියනවනේ අර අග්ගෝ හමස්මි ලෝකස්ස නේ, එහෙම කිව්වා කියලා අපිට වැඩක් තියද? ඒව වැදගත් නෑ. වැදගත් වෙන්නේ මොකද්ද? ඒ චරිතේ ආදර්ශ ගන්න තියෙන තැන් ගන්න නේ. ඒව ප්‍රශ්න කරගන්න එපා. හරිද? අපිට ඊට වඩා තැනකට යන්න තියෙනවානේ. නිවනක් ගැන තාම හොයන්න තියෙනවා. ඉතින් ඒ නිසා ඒව අපිට ප්‍රශ්න විය යුතු නෑ. හරිද? බුදුහාමුදුරු ලංකාවේ ඉපදුනා කියලා තර්ක කරන්නෙත් මෝඩකමට, ලංකාවේ ඉපදුනේ නෑ කියලා ඒ තර්ක බිඳින්න යන්නෙත්. මෝඩකමට වැඩක් නැහැ නේ. හරිද? බුදුහාමුදුරුවෝ දේශනා කරේ ඒව අපිට වැඩක් නෑ. එකතු කරගන්න ඕනේ මොකද්ද? ධර්මයයි නේ. ඒක Tamanට එකතු කරගන්න. පැහැදිලි නේ? බුදුහාර ඕකට හරි ලස්සන උපමාවක් දේශනා කරා. දැන් හිතන්න මෙහෙම, මගේ පපුවට ඊතලයක් ඇවිල්ලා වැදිලා පපුව පසාරු කරගෙන යන්න වැදිලා මං බිම වැටෙනවා. දැන් මං මැරෙන්න ළඟයි. හරිද? ඔන්න මැරෙන්න ඔන්න මෙන්න ඉන්නේ වෛද්‍යවරයෙක් එනවා. ඩොක්ටර් කෙනෙක් ඇවිල්ලා මට කියනවා ඊතලේ ගලවන්න ඕනේ නැත්තම් ඔයාට ජීවිතේ දෙන්න බෑ. ඊතලේ ගලවලා බෙහෙත් කරොත් තමයි ඔයාට ජීවත් වෙන්න පුළුවන්. මට කියනවා. මං ඊට පස්සේ කියනවා මොන පිස්සුද? ගලවන්න නම් දෙන්නේ නෑ ඊතලේ. හරිද? ඊතලේ ගලවන්න ඕනේ නම් ඊතලේ එවපු කෙනාව මට හොයලා කියන්න. හරිද? එවපු කෙනාව හොයලා කියනකන් ගලවන්න නම් දෙන්නේ නෑ. ඊතලේ ගලවන්න දෙන්නේ නෑ. එවපු පැත්ත මොකද්ද කියලා හොයලා කියන්න. එතකන් ගලවන්න දෙන්නේ නෑ. හරිද? ඊතලේ එවපු අරමුණ මොකද්ද? මං කාටද වැරැද්දක් කරලා තියෙන්නේ? හොයලා කියනකන් ගලවන්න නම් දෙන්නේ නෑ. හරිද? එවපු පැත්ත, එවපු කෙනා, එවපු අරමුණ, ඇයි මට එහෙම කරේ? මේ දේවල් හොයලා දෙනකන් ගලවන්න දෙන්නේ නෑ. හානිය කාටද? තමන්ට. තමන්මයි මැරිලා යන්නේ නේ. හරිද? ඒ නිසා ඊතලේ ආපු පැති, එවපු අය, එවපු අරමුණු වැඩක් නෑ. ධර්ම එකතු කරගන්න ඕනේ කවුරු වෙනුවෙන්ද? තමන් වෙනුවෙන්. පැහැදිලි නේ? ආ එහෙනම් බණ අහද්දි එහෙම මේ අනුන්ට ගලපන්න නෙවෙයි මොකද්ද වෙන්න ඕනේ? තමන්ට ගලප ගන්න නේ. බණ අහලා යන ගමන් අපරාධේ. බණ ටික අහන්න එක්කන් ඉන්න තිබ්බේ අල්ලපු ගෙදර මනුස්සයා. එහෙම හිතෙන්න බෑ. බණ අහද්දි ආ මේ ටික නම් අරයටම තමයි හරියන්නේ. එහෙම හිතෙන්න බෑ නේ. ඒ නිසා මේ වැදගත් කරුණු ටික සරල කාරණා ටිකක් අපි සාකච්ඡා කරමු. මේ ටික ජීවිතේට එකතු කරගන්න. මේ ධර්මයේ කවදාවත් මග අරගන්න එපා. හිත් සුවපත් කරන, සැනසීම ළඟා කරලා දෙන, සසරින් එතර කරන, හැම දුකක්ම නැති කරන එකම මාර්ගයයි තියෙන්නේ. ඒ තමයි බුදුහාමුදුරුවෝ පෙන්නපු මේ ධර්ම මාර්ගය. ඉතින් ඒ නිසා ඒ ධර්ම මාර්ගය යන්න කවදාවත් වරදින්නේ නෑ. ඉතින් අද මම මාතෘකාව විදිහට තෝරගත්තේ අර මුලින් කියපු ගාථාව. ඒ ගාථාවේ තියෙනවා කාරණා ටිකක්. ලාභෝ අලාභෝ අයසෝ යසෝච නින්දා පසංසා සුඛංච දුක්ඛං. කාරණා කීයක්ද? 8ක් තියෙනවා. මොනවද? ලාභ අලාභ යස අයස නින්දා ප්‍රශංසා සැප දුක. කාරණා කීයද? 8යි. මේ අටට මොනවා කියලාද කියන්නේ? අටලෝ දහම. මේක ගැන අපි දන්නවද නැද්ද? දන්නවා. ධර්මයේ ගොඩාක් අපිට වෙලා තියෙන අපි දන්නවා. හැබැයි අවබෝධය නෑ. පන්සිල් ගැන දන්නවනේ. පන්සිල් පද පහම රකින පවුලක එක්කෙනෙක් හරි ඉන්නවද? ඒ කියන්නේ හඳුනන අපේ පවුලේ හැමෝම පන්සිල් රකිනවා. කියන්න පුළුවන් කෙනෙක් ඉන්නවද මෙතන? නෑ. දන්නවා. මොකද නැත්තේ? අවබෝධේ නෑ නේ. හරිද? චතුරාර්ය සත්‍ය දන්නවා. මොකද නැත්තේ? අවබෝධේ නෑ. මේ හැමෝම ඒ කියන්නේ අර අපිට තණ්හාවත් එක්ක යද්දි මේකට අපි රැවටෙනවා නේ. හරි, දන්න දේටත් රැවටෙනවා. ඒකයි බුදුහාමුදුරුවෝ දේශනා කරේ තණ්හාව ඒ තරම් භයානකයි කියන එක. දැන් හිතන්න වෙලා තියෙන්නේ අපේ ලංකාවේ බහුතරයක් බෞද්ධයෝ ධර්මය දන්නා. මොකද්ද නැත්තේ? පිළිපදින්නේ නෑ, අවබෝධය නෑ. බෞද්ධ කියන්නෙම බුද්ධිමත් කියන එකනේ. අවබෝධයත් එක්ක යන්න ඕනේ. හැම දෙයක්ම අපි දැනගන්න ඕනේ ඇයි අපි එහෙම කරන්නේ. ඒ අවබෝධය එක්ක යන්න ඕනේ. ඉතින් ඒ නිසා අටලෝ දහමත් මීට කලින් දන්නවද නැද්ද? දන්නවා. හැබැයි නැත්තේ මොකද්ද? අවබෝධේ නෑ. අටලෝ දහමින් කරන්නේ ජීවිතේ අපි සූදානම් කරනවා. මේකට මේ පුරුදු වෙන්න පුළුවන් නම්, මේක හිතට අරගන්න පුළුවන් නම්, තේරුම් ගන්න පුළුවන් නම්, අයි වයස් භේදයක් නෑ. අපි හැමෝටම හරි සැහැල්ලුවෙන් නිදහසේ ජීවත් වෙන්න පුළුවන්. හරි. කියන්න බලන්න මේ කාරණා අටෙන් එකක් හරි ජීවිතේ කවදාවත් විඳපු නැති කෙනෙක් ඉන්නවද මෙතන? මේ අටෙන් එකක්වත් විඳපු නැති. ඒ කියන්නේ කවදාවත් ලාභ ලබලා නෑ. කවදාවත් අලාභ ලබලා නෑ. කවදාවත් යසස අයස ගොඩනැගිලා නෑ. කවදාවත් නිന്ദා ප්‍රශංසා විඳලා නෑ. කවදාවත් සැප හෝ දුක විඳලා නෑ. එකක්වත් විඳපු නැති කවුරුවත් ඉන්නවද? කවදාවත් ලාභ ලැබපු නැති කෙනෙක් නෑ. එතකොට අපි හැමෝම මේ කාරණා අටම විඳලා තියෙනවා. හැබැයි කියනකොට කියන්නේ කොහොමද? මට තමයි හැම එකම. කියන්නේ නැද්ද? කියනවා නේ. ගෙදර ඉද්දි කියනවා අපිට තමයි මේ හැම එකම වෙන්නේ. අර මිනිස්සු කොච්චර හොඳට ඉන්නවද නේ? අහවලා කොච්චර හොඳට ඉන්නවද? හැම එකම වෙන්නේ මට විතරයි. කියනවා නේ. ආ තේරුම් ගන්න හැම එකම වෙන්නේ මට විතරක් නෙවෙයි. මේක අපි හැමෝටම පොදුයි නේ. ලාභ ලැබීම හැමෝටම පොදුයි. ඒකේ අලාභ සිදුවීම හැමෝටම පොදුයි. තේරුම් ගන්න මට ලැබෙන්නේ කවුරු කරපු දේවල් අනුවද? මම කරපු අනුව. ඔන්න ඕක තේරුම් ගන්න හොඳද? මොකද අපිට වෙලා තියෙන අපි කලකිරෙනවා. ඇත්තටම අපිට නැති දෙයක් තමයි ඔය Tamanට තියෙන දෙයින් සතුටු වෙනවා හරි අඩුයි නේ. හරිද? අපේ අයගේ තියෙන දුර්වලතාවයක් Tamanට තියෙන ටිකෙන් සතුටු වෙන්නේ නෑ නේ. අනුන්ගේ දේවල් ගැන සංසන්දනය කර කර දුක් විඳ විඳ ඉන්නා. මැටි ගහපු ගෙදරක සතුටින් ඉන්න පුළුවන්ද? මේ කාලේ ඉන්න පුළුවන්ද? පුළුවන් නම් වටිනවා නේ. දැන් ගොඩාක් වෙලාවට එන්නේ හිතන්නකෝ දැන් අපේ ගෙදර මැටි ගහලා තියෙනං නිදහසේ නින්ද යන්නේ නෑ නේ. නිදා ගන්න රැයක් රැයක් පාසා හිතනවා කොහොම හරි මේ ගෙදරින් යන්න ඕනේ නේ. කොහොම හරි මැටි ගෙදරින් අපි හොඳ ගෙයක් හදා ගන්න ඕනේ. ගොඩක් වෙලාවට නිදහසේ මැටි ගෙදරක නිදා ගන්න අමාරුයි. එළවලුවක් එක්ක බත් කන්න අමාරුයි නේ. එළවලු එකයි තියෙන්නේ කියන අර චේතනාවෙන් අපි පීඩා විඳිනවා. ඇයි ඒ? දැන් මීට අවුරුදු ගානකට කලින් අපේ ඕනේ තරම් මැටි ගෙවල් සමාජේ තිබුණා. මේ වැඩිහිටි අම්මලා තාත්තලා ඉඳලත් ඇතිනේ. ඒ ඉන්න කාලේ නිදහසේ නින්ද ගියේ නැද්ද? නින්ද ගියා. එතකොට එදා නිදහසේ නින්ද යන්නත් අද නින්ද නොයන්නත් මොකද්ද හේතුව? ප්‍රශ්නේ තියෙන්නේ ගෙදරද? නෑ. කොහෙද ප්‍රශ්නේ තියෙන්නේ? අපේ ගෙදරද අල්ලපු ගෙදරද ප්‍රශ්නේ තියෙන්නේ? ඈ? දැන් අවුරුදු ගානකට කලිනුත් මැටි ගහපු ගෙවල් වල අපි සතුටින් හිටියා. ඇයි ඒ? අල්ලපු ගෙවල් ටිකත් මැටි ගහලා තිබ්බ නිසා නේ. දැන් එතකොට ඇයි මැටි ගහපු ගෙදර නිදහසේ ඉන්න බැරි? අල්ලපු ගෙදර සිමෙන්ති ගහලා තියෙන නිසා. හරිද? නැත්තම් ප්‍රශ්නයක් නැහැ නේ. ඉතින් අවුරුදු ගානකට කලින් හිටියා අපිනේ. අවුරුදු ගානකට කලින් හරි සතුටින් හිටියේ. අද ඉන්න බැරි ගමේ හැම ගෙයක්ම සිමෙන්ති ගහලා තියෙද්දි අපිට විතරක් මැටි ගෙදර ඉන්න බෑ. ඒතර ප්‍රශ්නේ උනේ අපේ ගෙදර නෙවෙයි මොකද්ද? අල්ලපු ගෙදර. හරිද? එක එළවලුවත් එක්ක බත් කන එක කරන්න පුළුවන්. ඇයි බැරි? අල්ලපු ගෙදර මිනිස්සයා එළවලු තුන හතරක් එක බත් කනවා නේ. ඕක දිහා බල බල අපේ ගෙදර බත් කන්න බෑ. අපි හැමදාම වැඩි හරියක් ඔය ජීවත් වෙනකොට නිකමට හිතලා බලන්න. වැඩි හරියක් විඳවන්නේ තමන් ගැන හිතලද අනුන් ගැන හිතලද? අනුන් ගැනනේ. කවදාවත් තමන්ගේ සතුට අනුන්ගේ දේවල් මත තීරණය කරන්න එපා. තමන්ට ලද ප්‍රමාණයෙන් සතුටු වෙන්න. හරි දැන් මෙහෙමයි කියලා හැමදාම මැටි ගෙදර ඉන්න නෙවෙයිනේ. ටික ටික දියුණු වෙන්න. හැබැයි අනුන් වෙන්න උත්සාහ ගන්න එක නවත්තන්න. හරිද? ඔය ලස්සන වාක්‍යයක් තියෙනවා මේ මට මං වෙන්න මේ හොඳටම ඇති. ඊළඟ එක මට ඌ වෙන්න තව ටිකක් මදි. අහලා තියෙද? මං දැක්ක වීල් එක මේ ළඟදී ගහලා තියෙනවා. හරිද? ඒක ඇත්තනේ නේ. මට මං වෙන්න මේ ටික ඇද්ද නැද්ද? මේ ටික ඇති. මදි මොකද්ද? අර උන් වෙන ටිකක් මදිනේ. ඒ ටිකනේ අපි හොයන්නේ. හරිද? නැත්තම් අපිට මේ ගන්න වාහනේ, ඉන්න ගෙදර, කන බොන ටික ඇති. ඇඳුම් පැළඳුම් ඇති. මදි වෙන්නේ අද මම හොඳ ඇඳුම් ඇඳන් යද්දි ඊට වඩා හොඳ එකක් තව කෙනෙක් ඇඳන් එනවා. දැක්කම ඒක කරන්න ඕනේ අපිටනේ. හරිද? නැත්තම් අපිට ප්‍රශ්නයක් නෑ. ප්‍රශ්නේ වෙලා තියෙන්නේ මට මම වෙන්න මේ ටික ඇති වෙලා උන් වෙන්න ටිකක් මදි වෙලා. හරිද? ඒ නිසා කවදාවත් අනුන් වෙන්න උත්සාහවන්ත වෙන්න එපා. තමන්ට තමන්ව ගොඩනගා ගන්න. තමන් තුළ සතුට නිර්මාණය කරගන්න. පැහැදිලි නේ? ඒ නිසා ලද ප්‍රමාණයෙන් සතුටු වෙන්න. ලැබෙද්දී ඒකේ මේ අන්තෙටම යන්නත් එපා. ඔය දැන් බුදුහාමුදුරුවෝ දේශනා කරේ අටලෝ දහමෙන් කම්පා වෙන්න එපා. කාරණා අටකින් කම්පා වෙනවා කියන්නේ දුකටපත් වෙනවා. අටලෝ දහමෙන් පළවෙනි එක මොකද්ද? ලාභ. කො මෙතන ලාභ ලැබෙද්දි දුක් වෙච්ච කවුරු හරි ඉන්නවද? ඈ අපරාධේ මේක හම්බුනේ. ඈ ලාභ වෙද්දි දුක් වෙනවද? අපරාධේ මේ මාසේ පඩිය 50000ක් වැඩි වෙලා. ෂේ. හිතනවද එහෙම? එහෙම නෑනේ. එහෙනම් කම්පා වෙනවා කියන්නේ දුක් වෙන එකටද? නෑ. කම්පා වෙනවා කියන්නේ දුක් වෙන එකට නෙවෙයි. කම්පා වෙනවා කියන්නේ වෙනස් වෙන එකට. නේ සෙලවෙන ස්වභාවය. අපි ඉන්න ස්වභාවයෙන් වෙනස් වෙනවා. එතකොට ලාභ ලැබෙද්දි වෙනස් වෙන්න බෑ. අලාභ වෙද්දි වෙනස් වෙන්නත් බෑ. අන්න එහෙම තමයි කම්පා නොවෙනවා කියන්නේ. පැහැදිලිද? එතකොට ලැබෙනවා. අපිට ලැබෙන එක ස්වභාවයක්. ඔය ස්වභාවයේ අනිත් පැත්තෙන් තියෙනවා මොකද්ද? අලාභ. ඒ කිසිම දෙයකදී වෙනස් වෙන්න බෑ. ලැබුණත් වෙනස් වෙන්න බෑ. හරිද? හේතුව මේ තණ්හාව මාරයි. හොඳද? බුදුහාමුදුරු මේ පෙන්නපු ධර්මය හරිම විශිෂ්ටයි. හරිද? හේතුව උන්වහන්සේ ඒක අපිට පෙන්නලා දීපු එක බලන්න මේ තණ්හාවේ ස්වභාවය කවදාවත් ඇති වෙනවද? ඒ කියන්නේ දැන් අපි හිතනවා නම් මට මේ ප්‍රමාණය ලැබෙන්න ඕනේ මෙහෙම නම් ඇති කියලා හිතනවා. හැබැයි ඇති වෙයිද? නෑ. මාසෙට මං මේ අහන එකට උත්තර දෙකක් දෙන්න, එක්කෝ ඇති එක්කෝ මදි. හරිද? මේ උත්තර දෙකෙන් එකක් දෙන්න. මාසෙට ජීවත් වෙන ලක්ෂයක් ඇතිද මදිද? තමන්ට හිතෙන විදිහට උත්තරේ දෙන්න. මොකද ඔයත් පෘථග්ජනයි නේ, ගිහි ජීවිතයක් ගත කරන්නේ, අයිතිය තියෙනවා. ඔයත් ලස්සනට ජීවත් වෙන්න ඕනේ, හම්බ කරන්න අයිතිය තියෙනවා. නැත්තම් හිතෙයිද දන්නේ නෑ, ඇත්තටම ලක්ෂ 5ක් විතර ඕනේ. ඕනේ කියන්න බෑ, හාමුදුරුවෝ ලෝභයි කියලා බනිත් දන්නේ නෑ. එහෙම හිතෙයිද දන්නේ නෑ. එහෙම නෙවෙයි. අවංක උත්තරේ දෙන්න මේ අහන එකට එක්කෝ ඇති එක්කෝ මදි. මාසෙට ජීවත් වෙන ලක්ෂයක්. විශ්වාසයෙන් උත්තරේ දෙන්න. ආයි දෙපැත්තටම බෑ. අර දැන් මදි කියන්න බෑ ලෝභයි කියලා හිතයි දන්නේ නෑ නේ. එහෙම හිතන්නේ නෑ. මොකද මං දන්නවා ජීවත් වෙන්නේ අවශ්‍යතා තියෙන්න ඕනේ නැත්තන්ට නේ. හරි. ලක්ෂය ඇතිද මදිද? ඇති වෙයි මදි වෙයි බෑ. ඇති මදි. මොකද ඉතින්? මං කියන්නේ ඔය ඇත්තන්ගේ පවුලට තමන්ගේ පැත්තෙන් හිතන්න. තමන්ගේ පැත්තෙන් හිතන්න තමන්ට මාසෙකට ජීවත් වෙන තමන්ගේ පවුලේ අය ඒ තියෙන ඔබට තියෙන අවශ්‍යතාව ඔබ දන්නවනේ. ඒ කියන්නේ මං කිව්වේ ඔබේ පැත්තෙන් හිතලා උත්තරේ දෙන්න. මාසෙට ජීවත් වෙන ලක්ෂයක් ඇතිද මදිද? මදි. ඇති. ඔබතුමාගේ පවුල කීයක් ඉන්නවද? ඔබතුමාට ලක්ෂයක් ඇද්ද? ඇති. අන්න හරි. ඒක තමයි මං අහන්නේ. ඇති. හරි. හරි මදි කියලාත් හිතන අය ඉන්නවනේ. ඒ අයට ලක්ෂ 2ක් මාසෙකට. නෑ නෑ මම මේ අහන්නේ ඇත්තටම ඇතිද මදිද? ලක්ෂ 2ක්? මොකෝ හිතෙන්නේ? ඇතිද මදිද? ඇති. ලක්ෂ 2ක් මදි කියන කවුද ඉන්නේ මෙතන? නෑනේ? හරි. ඇයි අපිට ඒ ලක්ෂ 2ක් ඇති වුනේ? මාසෙට ලක්ෂ 2ක් හම්බ වෙන්නේ නැති නිසානේ. මම මේකයි මේ තේරුම් කරන්න හදන්නේ හොඳද? හරිද? මාසෙට ලක්ෂ 2ක් හම්බ වෙන්නේ නැති නිසා අපිට කීයක් ඇද්ද? ලක්ෂ 2 ඇති. මාසෙට ලක්ෂයක් හම්බ වෙන්නේ නැති නිසා මාසෙට ලක්ෂයක් ඇති. ඔය ඇත්තන්ට හිතෙනවා නම් යම් සීමාවක් හිතන්න. හිතන්න මට මාසෙට ජීවත් වෙන ලක්ෂ 5ක් ඇති. එහෙම හිතෙනවා නම් හොයන්න මාසෙට ලක්ෂ 5 පඩි ගන්න මිනිස්සු ඉන්නවා. හම්බ වෙලා අහන්න ඔයාට ඇද්ද කියලා ඔය ලක්ෂ 5 මොකෝ කියන්නේ? එයාට මදි. හරිද? ඒකයි මේ මම මේ කියලා දෙන්න හදන්නේ. මේ ඔව් අපිට කොච්චර ලැබුණත් මදි. හිතෙනවා මෙච්චරක් ලැබුණොත් ඇති වෙයි කියලා. හැබැයි එතෙන්ට ගියාම ඒක මදි. තේරුම් ගන්න අපේ ජීවිතේ සතුට කියන්නේ හැම වෙලාවෙම අපිට වඩා ඉස්සරහින් ඉන්නේ. හරිද? අපි කරන්නේ ඕක පස්සෙන් යන එක. පස්සෙන් පන්න පන්න යනවා සතුට හොයාගෙන. අපි සතුට ළඟට යන්න යන්න සතුට අපිට වඩා ඉස්සරහට යනවා. පැහැදිලිද? ඒ නිසා මේකේ පන්නන්න ගියොත් කවදාවත් මේකෙන් ඇතිවීමක් වෙන්නේ නෑ. මදි වෙලා මදි වෙලා අන්තිමේදී ලෝභකම වැඩි වෙනවා. තණ්හාව තව තව වැඩි වෙනවා. ඉතින් ඒ නිසා කරන්න තියෙන්නේ ලැබෙන ප්‍රමාණයෙන් සතුටු වෙනවා නේ. හරිද? මට සතුටු වෙන්න පුළුවන් සීමාව තියෙනවා. ඒ කියන්නේ මම කැමති මෙන්න මේ තාක් සීමාවකට සතුටු වෙන්න. හැබැයි මගේ අවශ්‍යතා ගොඩනැගිලා තියෙන්නේ, මගේ දේවල් ගොඩනැගිලා තියෙන්නේ ඊට වඩා අඩුවෙන් සතුටු වෙන්න නම් මම දැනගන්න ඕනේ මට ඒ ලැබෙන ප්‍රමාණයෙන් සතුටු වෙන්න. පැහැදිලි නේ? ඒ නිසා ලාභ හමුවේ කම්පා වෙන්න එපා. පැහැදිලිද? වෙනස් වෙන්න එපා. ඊළඟ එක අලාභ. ලැබීම පිටිපස්සේ එනවා මොකද්ද? අලාභ. දැන් අපේ අයට වෙලා තියෙන ලාභ නම් ටිකක් හරි දරා ගන්න පුළුවන්. මොකද දරා ගන්න බැරි? අලාභ දරා ගන්න බෑ. ඇයි හේතුව? බුදුහාමුදුරු දේශනා කරා මේ හැම එකටම සූදානම් වෙන්න. ලාභ අලාභ දෙකෙන් අපි සූදානම් වෙන්නේ මොකටද? ලාභ ලබන්න. සූදානම් නැත්තේ මොකටද? අලාභ ලබන්න. හැබැයි මේකේ විදිහනේ, මේකේ ක්‍රමය තමයි ඔය දෙකම අපිට එනවා නේ. ලාභ විතරක් හැමදාම ලැබෙන්නේ නෑ. මේ ලෝකේ හොඳම දේවල් ලැබිච්ච කෙනාටත් ඒව නැති වෙනවද නැද්ද? නැති වෙනවා. මේ ලෝකේ හොඳම ආදරේ හම්බුනේ කාටද? අපි දන්න විදිහට සිද්ධාර්ථ කුමාරයට. හැබැයි එච්චර ආදරය කරපු ආදරෙත් වෙන් වුණාද නැද්ද? වෙන් වුණා. නේ රාහුල කුමාරයා ඉපදිච්ච දවසේ අර යශෝධරාව දාලා සිද්ධාර්ථ කුමාරයා යන්නේ. හැබැයි බලන්න මේ ආදරේ, මං කියන්නේ වර්තමානයේ අපි ඔය කියන මවාගත්ත ලෝකෙක ඉන්න ආදරයට වඩා අපි හිතනවා නම් වර්තමානයේ අපි කරන ආදරේ තමයි හොඳම එක කියලා. සාමාන්‍යයෙන් ඒ ආදරයක් වෙන් වෙච්ච දවසක අපි කියනවානේ මේ ඔයාගෙන් එහා නම් ආයි කිසිම කෙනෙක් හොයන්නේ නෑ, ඔයා නැත්තම් බඳින්නෙත් නෑ. මුළු ජීවිත කාලෙම තනිකඩව ඉන්නවා. ඉතින් එහා පැත්තෙනුත් හිතනවා අනේ පවුනේ එහෙම ඉඳිත් දන්නෙත් නෑ කියලා හිතලා වෙන් වෙනවා උප්පරිම මාසයයි දෙකයි නේ. හරිද? හැබැයි යශෝධරාව දැන් හිතන්න මේ අම්මලට ඔය දේ වුණා නම් පළවෙනි පුතා නේ, පළවෙනි දරුවා ඉපදෙන දවසේ ස්වාමි පුරුෂයා දරුවත් එක්ක බිරිඳව තනි කරලා යනවා නේ. දරුවත් එක්ක බිරිඳව දාලා යනවා. හැබැයි යශෝධරා එක මොහොතක් වෛර කරාද? නෑ. බලන්න මොන තරම් ඒ ආදරය උතුම්ද. අවුරුදු ගාණක් බුදුරජාණන් බෝසතාණන් වහන්සේ අවුරුදු 6ක් දුෂ්කර ක්‍රියා කරා. දැනගත්ත විදිහට යශෝධරත් ඒ දුක් ටික වින්දා. තමන්ව දාලා ගියපු මනුස්සයා වෙනුවෙන් නේ. තමන්ව අතෑරලා ගියපු මනුස්සයා වෙනුවෙන්. යශෝධරා දන්නේ නෑ බුදු වෙන්න යනවා කියලා නේ. යශෝධරාලා දැන් කියන්නේ බුදු වෙන්න කලින් අඩුම බෝසතාණන් වහන්සේවත් දන්නවනම් මම යන්නේ බුදු වෙන්න කියලා අවුරුදු 6ක් දුෂ්කර ක්‍රියා කරයිද? නෑ, ඒක කාලයක් ගියා අවබෝධ කරගන්න නේ. හැබැයි යශෝධරා මුකුත් දන්නේ නැතුවත්, ගියපු හේතුව දන්නේ නැතුවත් ඒ ආදරේ ඉස්සරහට අරන් ගියා. එතකොට එච්චර වටින ආදරෙත් වෙන් වුණා නම් නේ, එච්චර වටින දේවලුත් නැති වුණා නම්, සිද්ධාර්ථ කුමාරයාට මොනවද නොතිබ්බෙනේ? හරිද? ඒ හැම දේමත් නැති වුණා නම් මේ අපිට ඔය ලැබෙන කිසි දෙයක් හැමදාම තියාගන්න වෙන්නේ නෑ. හැබැයි අපි ඔය ලැබෙද්දි හිත පුරුදු කරනවා මේක හැමදාම මට තියෙන්න ඕනේ. ඒකයි අපිව දුකට පත් කරන්නේ. පැහැදිලිද? නැතුව දැන් මේ මිනිස්සු හැමෝටම දේවල් නැති වෙනවනේ. හැබැයි එකම දේ දෙන්නෙක්ට නැති වෙද්දි දුක වෙනස්ද නැද්ද? වෙනස්. කොහොමද ඒක එහෙම වෙන්නේ? ඒ කියන්නේ නැති වෙන දේ නිසා නෙවෙයි දුක හටගන්නේ. දැන් මෙහෙම හිතන්න, මගේ ළඟ තියෙන රුපියල් 5000ක්. මට රුපියල් 5000ක් තියෙනවා. දැන් මේ මහත්තයාගේ ගාවත් තියෙනවා. මගේ ගාව තියෙන 5000 මට නැති වෙනවා. මේ මහත්තයාගේත් රුපියල් 5000ක් නැති වෙනවා. එයාටත් 5000ක් නැති වෙන්නේ, මටත් 5000ක් නැති වෙන්නේ. වැඩියෙන් දුක කාටද? ඒකට උත්තරේ හිතා ගන්න අමාරුයිනේ. මෙහෙම හිතන්න. මගේ ළඟ තියෙන රුපියල් 5000යි. ඒක මට නැති වෙනවා. මේ මහත්තයා ගාව තියෙන රුපියල් ලක්ෂයක්. ඒකෙන් එයාට 5000 නැති වෙනවා. දැන් දුක වැඩි කාටද? මහත්තයාටද මටද? මට. ඇයි? දෙකම 5000 තමයිනේ. එයාටත් 5000යි මටත් 5000යි. එතකොට ඇයි මගේ දුක වැඩි වෙන්නේ? අන්න හරි නේ. මගේ බලාපොරොත්තු ගොඩනැගෙන්නේ රුපියල් කීයකටද? 5000කටයි. ඒ කියන්නේ මේ මගේ සම්පූර්ණ බලාපොරොත්තු. එතකොට මේ 5000 නැති වෙද්දී මගේ සේරම බලාපොරොත්තු මට නැති වෙනවා. එතකොට මේ මහත්තයාගේ බලාපොරොත්තු ගොඩනැගෙන්නේ රුපියල් කීයකටද? ලක්ෂයකට. එතකොට මේ ලක්ෂෙන් 5000ක් නැති වුණා කියන්නේ ඒක ගාණක් නෑ. ඊට වඩා බලාපොරොත්තු එයාට තියෙනවා. මතක තියාගන්න, නැති වෙන දේ නිසා නෙවෙයි දුක වැඩි. ඒ එක්ක ගොඩනගා ගන්න බලාපොරොත්තු එක්කනේ. දැන් මෙහෙම හිතන්න, <clears throat> බුදුහාර දේශනා කරපු සරලම මේ ධර්ම කාරණයක් මෙන්න මේක. මේක දවසක් තරුණ වැඩිහිටියෙක් ඇවිල්ලා බුදුහාරගෙන් අහන සරල බණක් මට කියලා දෙන්න, ගැඹුරු ඒවා තේරෙන්නේ නෑ. ඒලා තමයි බුදුහාර මෙහෙම අහන්නේ. හිතන්න දැන් ඔය ඇත්තන්ට දරුවෝ ඉන්නවා. හිතන්න ඔය ඇත්තන්ගේ දරුවෝ නැති වුණොත් දුකයිද නැද්ද? දුකයිනේ. ඒක කියන්න අමාරුයිනේ නේ. ඒ තරම් දුකයි. ඔය ඇත්තන්ගේ ඥාතිවරුන්ටත් හිතන්න ඔය ඇත්තන්ගේ ළමයාගේ වයසෙම, ඒ වයසෙම තව දරුවෙක් ඔය ඇත්තන්ගේ ඥාති කාට හරි ඉන්නවා. එයා නැති වුණොත් දුකයිද නැද්ද? දුකයි. හැබැයි තමන්ගේ දරුවා නැති වෙන තරම් දුකයිද? නෑ. හැබැයි එකම වයසේ දරුවෝ දෙන්නෙක් නේ, දුක වෙනස් වෙනවා. එතකොට ඔබේ ගමේ හිතවත් තැනක ඒ වයසෙම තව දරුවෙක් ඉන්නවා. එයා නැති වෙනවා. දුකයිද නැද්ද? දුකයි. තමන්ගේ දරුවා නැති වුණ තරම් දුකක් නෑ. තමන්ගේ ඥාතියගේ දරුවා නැති වෙන තරම් දුකක් නෑ. හැබැයි දුකයි. හිතන්න දන්නේවත් නැති තැනක. දැන් මේ මගේ පන්සල් තියෙන්නේ මාතර. මාතර කිරින්දේ මේ අපේ පන්සල පැත්තේ කවුරු හරි ඒ වයසෙම දරුවෙක් නැති වෙනවා. දුකයිද? ඔය ඇත්තන්ට දුකයිද? අපේ යන පැත්තේ ඒ වයසෙම දරුවෙක් නැතිලා දුකයිද? නෑ. එකම වයසක, ඒ කියන්නේ එකම සිද්ධියනේ, එකම වයසක ඒ දරුවෝ නැති වුණේ. දුක වෙනස් වුණේ කොහොමද? දුරයි ළඟයි නිසාද? <laughs> නෑ. දුර වුණත් අල්ලගෙන ඉන්න ප්‍රමාණය වැඩි නම් දුක වැඩි වෙනවා. ඔව්. තමන්ගේ දරුවා දැන් හිතන්න, දැන් තමන්ගේ කම කිව්වොත් තමන්ගේ දරුවට සහ තමන්ගේ ඥාතියගේ දරුවට ඒ බැඳීම අපිට තියෙනවා. හැබැයි එතනත් දුක වෙනස් වෙනවනේ. හේතුව තමයි අපි වැඩියෙන් බලාපොරොත්තු ගොඩනගන්නේ කාටද? තමන්ගේ දරුවටනේ. හරිද? එතකොට වැඩියෙන් බලාපොරොත්තු නැති වෙනවා තමන්ගේ දරුවා නැති වෙද්දි නේ. ඊට පස්සේ හිතන්න තමන්ගේ ඥාතියගේ දරුවට එච්චර බලාපොරොත්තු නෑ. අසල්වැසියගේ දරුවට එච්චර බලාපොරොත්තු නෑ. දන්නේම නැති දරුවෙක්ට කිසිම බලාපොරොත්තුවක් නෑ. එතකොට බලන්න නැතිවීමත් එක්ක අපිට දුක ඇති වුණේ ඇති කරගන්න බලාපොරොත්තුනේ. බලාපොරොත්තු ගොඩ නගා ගන්න. හැබැයි ස්ථාවර ඒවා එපා. එයා මං වෙනුවෙන් හැමදාම මෙහෙම කරයි. එයා මං වෙනුවෙන් හැමදාම මෙහෙම ඉඳී. මං කියන්නේ තමන්ගේ දරුවෝ වෙනුවෙන්වත්, තමන්ගේ දෙමව්පියෝ වෙනුවෙන්වත්, ඔය ළඟම ආදරය කරන කිසිම බැඳීමක් වෙනුවෙන් ස්ථිර බලාපොරොත්තු ගොඩ නගන්න එපා. බලාපොරොත්තු ගොඩ නගන්න ඒකේ දෙපැත්තටම සූදානම් වෙන්න. මොකද්ද දෙපැත්ත? ඒ බලාපොරොත්තු ඉටු වෙන්නත් පුළුවන්, නොවෙන්නත් පුළුවන්. ඔන්න ඕකයි මධ්‍යම ප්‍රතිපදාව කියන්නේ. හරිද? එහෙම නැති කෙනෙක්ට දැන් හිතන්න නිවන් දකින්න උනත් බැරි කමක් නෑ. දැන් අද මෙතෙන්ට එද්දි සෙරෙප්පු දාන් ආවනේ. කොහෙද ගැලෙව්වේ? එළියේ. ඔය ගලවපු සෙරෙප්පු ටික හිතන්න තමන් ගලවපු තැන මතකයිද නැද්ද? මතකයි. ගලවපු තැන ගලවපු විදිය මතකයි. යනකොට ඔය සෙරෙප්පු දෙක ගලවපු තැන නෑ. එහෙම වුණොත් මොකෝ වෙන්නේ? <laughs> අපිට බෙදෙන හැන්දෙන් අපි බෙදනවා නේ. තියෙන හොඳම දෙයක් බලලා දාන් යනවා නේද? නෑ. තමන්ගේ සෙරෙප්පු දෙක නැති වුණොත් දුකයිද නැද්ද? දුකයි. ඇයි ඒ? ඔබ බණ අහන්න ඇවිල්ලා වාඩි වෙලා ඉන්නේ යද්දි සෙරෙප්පු දෙක එතන තියෙයි කියලා හිතාගෙන. හරිද? හැබැයි ඔකේ දෙපැත්තක් තියෙනවා. මොකද්ද? තියෙන්නත් පුළුවන් නැති වෙන්නත් පුළුවන්. එතකොට දැන් යන ඕකට සූදානම් නම් මං කියන්නේ දෙපැත්තටම සූදානම්. අපි එහෙමයි ජීවිතේ හදා ගන්න ඕනේ නේ. දෙපැත්තටම සූදානම් නම්. ඒ කියන්නේ යද්දි තියෙන්නත් පුළුවන් නැති වෙන්නත් පුළුවන්. දෙපැත්තටම සූදානම් වෙලා යන කෙනෙක්ට තිබ්බ කියලා මහ ලොකු ගානකුත් නෑ, නැති වුණා කියලා දුකකුත් නෑ. අන්න මධ්‍යම ප්‍රතිපදාව. අන්තයක් නෑනේ අපේ. හරිද? එහෙම කෙනෙක්ට උපදින්න හේතු තියෙද? මං කියන්නේ උපදින්නේ හේතුවක් නිසානේ. දැන් හිතන්න මෙහෙම සෙරෙප්පු දෙකම ගන්න. දැන් ඔයත් මේ බණ අහන්නලා හිතන් ඉන්නවා අද ගත්ත සෙරෙප්පු දෙක අලුත්ම සෙරෙප්පු දෙක පන්සල් ආවම තියෙන බය ඕවනේ නේ. යද්දි තියේවිත් දන්නේ නෑ නේ. බලනවා අර මනුස්සයා ගිය පාරත් උස්සලා තිබ්බේ මෙයා වෙන්න ඇති, මේ පාරත් එයාට කලින් කොහොම හරි ගිහිලා දාගෙන යන්න ඕනේ සෙරෙප්පු දෙක, නැති වෙයිද දන්නේ නෑ. හිත හිත ඉන්නවා. ඉන්න ගමන් වෙන්න බැරි කමක් නෑ. දැන් මැරෙනවා. හරිද? දැන් හිතේ මොකද තියෙන්නේ? සෙරෙප්පු දෙක. ගන්න ඕනේ කොහොම හරි නේ. ගිහිල්ලා අරයට කලින් කොහොම හරි ගිහින් දා ගන්න ඕනේ. ඕක හිත හිත ඉද්දි මැරිලා යනවා. දැන් අපි ආයි මේක උපදින්න ඕනේද නැද්ද? උපදින්න ඕනේ. ඇයි ඒ? සෙරෙප්පු දෙක දාන්න ඕනේ නිසා නේ. ඒ කියන්නේ ඒ බලාපොරොත්තුනේ අපිට ඉස්සරහට දේවල් කරන්න තියෙනවා. ඒ ගොඩනගා ගන්න බලාපොරොත්තු. ඒව තමයි අපි උපදින්න හේතු වෙන්නේ. මහා ලොකු දේවල් ඕනේ නෑ. සමහර විට යහපත් දෙයක් වුණත් නැවත සංසාරයට අපි උපද්දවන්න හේතුවක් වෙන්න පුළුවන්. දැන් හිතන්න ඔයත් බණ අහන්න හරි කැමති. නේ දැන් හෙටත් මේ වගේ ධර්ම දේශනාවක් තියෙනවා. දැන් අද යන ගමන් හිතාගෙන යනවා හෙට කොහොම හරි ඔය බණ අහන්න එනවා, අනිවාර්යෙන් එනවා. ඒ බණ නම් කොහොම හරි අහනවා කියලා හිතාගෙන යනවා. යද්දි මැරෙනවා. මොකෝ වෙන්නේ? දැන් ඔළුවේ තියෙන්නේ මොකද්ද? බණ අහන්න එන්න ඕනේ නේ. හරිද? එතකොට බණ අහන්න එන්න නම් අපි මේකේ උපදින්න ඕනේ. හොඳ භවයක වෙන්න පුළුවන් නේ. හරිද? ඒ අවශ්‍යතා අනුවයි අපි ඉපදෙන්නේ. එතකොට අන්තගාමී වෙන්න එපා කියන්නේ යහපත හෝ අයහපත කිසිම දෙයක් අල්ලගන්න එපා කියන එක. හේතුව හැම දෙයකම තියෙනවා මේ ඇතිවීම සහ නැතිවීම. ඕක තේරුම් ගත්ත කෙනෙක්ට දුක් වෙන්න තැන් තියෙද? නෑ. අපි සූදානම් වෙනවානේ. මට දේවල් ලැබෙනවා තමයි. ලැබෙද්දි මම සූදානම් වෙනවා. ඔය ලැබීම වගේම තමයි ඔය දේ කවදා හරි නැති වෙනවා නේ. හරිද? එතකොට අපි ඒකට කල් තියා සූදානම් වෙන්න ඕනේද නැද්ද? වෙන්න ඕනේ. ඒ කියන්නේ ඒවා අනිවාර්යෙන් වෙන නිසා. මේ ලෝකේ අපිට නැති වෙන්නේ නැති මොනවම හරි තියෙද? ඔයත්තන්ට මොනවම හරි තියෙද නැති වෙන්නේ නැති? අද දවස ඇවිල්ලා පෙබරවාරි 1 නේ 2026 පෙබරවාරි 1 වෙනිදා. දවසක් එනවා නේද 2126 පෙබරවාරි 1 වෙනිදා. අවුරුදු කීයකින්ද? 100යි. වැඩි කල් නෑ නේ, අවුරුදු 100යි. එදාට මේ බණ කියන මමවත් බණ අහන ඔබවත් ඉඳීද මේකේ? නෑ. එක්කෝ අපි මේකේ පස් ගොඩක් වෙලා ඉඳී නේ. එක්කෝ අපි මේකේ අලු ගොඩක් වෙලා ඉඳී. අඩුම සමහර විට අපි ගැන කවුරුවත් කතා කරන එකක්වත් නැති වෙයි. මොනවද අරන් යන්න තියෙන්නේ? දැන් අපි රණ්ඩු වෙච්ච ඉඩම්. ඉන්නවනම් අත උස්සන්න ජීවිතේට ඉඩමකට රණ්ඩු වෙච්ච නැති වැඩිහිටි කවුරු හරි. වචනයක්වත් ඉඩමක් වෙනුවෙන් කියාගෙන නැති කවුරු හරි. <laughs> ලංකාවේ ඉන්න බෑ, හරි අමාරුයි එහෙම ඉන්නවා නම්. හරි හරි අත් පල්ලෙහා දාන්න. හොඳයි. මේ ඒ කියන්නේ හිතන්න අපි ඔය රණ්ඩු වෙච්ච කිසිම ඉඩමක්වත් එදාට තියෙද? පොඩි හරි අයිතියක් කියන්න පුළුවන්. බෑ. මේ තමන් ගොඩාක් ආදරය කරපු අම්මා තාත්තවත් ආයි සංසාරේ කොහේවත් හම්බුණත් අර මේ විදියට හම්බ වෙන්නේ නෑ. මේ දේවල් ටික ආයි නෑ. ටික කාලයයි නේ. ටික කාලයක් ගිහිල්ලා දැන් අද හෙට අපි මැරිලා ගියොත් හත් දවස කරයි. මළ ගෙදර දවසේ අඬයි මිනිස්සු ඇවිල්ලා හත් දවස කරයි, තුන් මාසෙ කරයි, උපරිම අවුරුද්ද කරයි. ඊට පස්සේ අපේ ෆොටෝ එක කබඩ් එකේ අයිනේ තියාවි. දූවිලි වැදි වැදි ටිකක් කල් තියෙයි. ෆොටෝ එක දකිද්දි ටික ටික මතක් වෙයි. පරම්පරාවක් දෙකක් යද්දි ඒ කවුද කියලාවත් දන්නේ නෑ. දැන් අඩුම තරමේ ඔබේ පරම්පරාවේ ඔබ හිතන්න තව ඊට පරම්පරා දෙකක් උඩට හිතුවොත් ඒ හිටපු අය අපිවත් දන්නේ නෑ. උපරිම අපි අපේ අම්මා තාත්තා දන්නවා. ඊට පස්සේ ආච්චි සීයා දන්නවා. සමහරට එතනින් එහා දන්නේ නෑ. එතකොට අපි මේකේ නැති වෙනවා නේ. හරිද? අපිවත් මේකේ ඉන්නේ නෑ. එතකොට අරන් යන්න කියලා දෙයක් නෑ. හැම දෙයක්ම අපිට නැති වෙනවා. එහෙනම් මේකට අපි සූදානම් වෙන්න ඕනේද නැද්ද? වෙන්න ඕනේ.. ඒක හරි විදියට හොඳද? ඒ කියන්නේ මං කිව්වේ මේක දැනගෙන හිටියට වැඩක් නෑ. දැනගෙන හිටියොත් වෙන්නේ ආ දන්නවා. ආ නැති වෙනවා. එහෙනම් වැඩක් නෑ. සේරම ටික දමල ගහලා කැලේකට යනවා. නේ? එතකොට නැති වෙන දෙයක් නෑ. ඒකද වෙන්න ඕනේ? නෑ. අතාරිනවා කියන්නේ ඒකද? නෑ නේ. එහෙම අතෑරිය නිගණ්ඨයෝ. ඇඳගෙන ඉන්න ඇඳුමත් අතෑරියා. බුදුහාර දේශනා කරේ හම්බ කරන්න. කමක් නෑ නේ. ගෙවල් දොරවල් හදාගන්න, යාන වාහන ගන්න, ලස්සනට ජීවත් වෙන්න නේ. හැබැයි සූදානම් වෙන්න කොච්චර ලැබුණත් ඒ දේවල් එක ක්ෂණයෙන් නැති වෙන්න බැරි කමක් නෑ. ඔය හදාගත්ත ගේ දොර ඉඩ කඩන් එක තප්පරයෙන් නැති වෙන්න බැරි කමක් නෑ. මේ මාස දෙක තුනකට කලින් අර ගම් වතුර කාලේනේ ඒක මිනිස්සු කවදාවත් හිතුව දේවල්. හිතපු දේවල් නෙවෙයි. හැබැයි ඒ බලාපොරොත්තු නැති වුණත් එකපාර අර දේවල් විනාශ වෙද්දි දරා ගන්න බෑ. සූදානමක් නැති නිසා. පැහැදිලිද? ඒ නිසා සූදානම් වෙන්න දේවල් ලැබෙද්දි සාපේක්ෂයි ඊට අහිමි වීම නේ. හරි. එතකොට දෙකටම සූදානමින් ඉන්න, දෙකම දරා ගන්න සූදානමින් ඉන්න. පුළුවන් තරම් වෙනස් නොවී ඉන්න. පැහැදිලිද? ලාභ අලාභ. ඊළඟට යස අයස නිന്ദා ප්‍රශංසා. යසස කියන්නේ අපේ ගොඩනැගෙන කීර්තිය, ඒකත් එක්ක අපිට ප්‍රශංසා හෝ නිന്ദා ලැබෙනවා නේ. යසස තිබුණා කියලා හැමෝම ප්‍රශංසා කරන්නේ නෑ. හොඳ දේවල් කරා කියලා හැමෝම ප්‍රශංසා කරන්නේ නෑ, නිന്ദාත් කරනවා. අපේ රටේ කොහොමත් එහෙමයි. අපේ රටේ හොඳ කරොත් බැනුම් අහන්න වෙනවා. ඒකට අපි සූදානම් වෙන්න ඕනේ නේ. හොඳ කරන තරමට බනිනවා වැඩි. ඒක හැටි. එතකොට අපි අපේ යසස ගොඩ නැගෙද්දි ආයි ඔළුව උදුම්ම ගන්න බෑ. නේ ආ මට දැන් මිනිස්සු ගරු කරනවා, මං හෙන ලොකු තැනක ඉන්නවා, මම තමයි මේකේ උඩින්ම ඉන්නේ. නේ ආයි මට එහා කවුරුවත් නෑ. ඒ නිසා මං අනිත් අය ගණන් ගන්න ඕනේ නෑ. එහෙම වෙන්න බෑ. හේතුව අද හරි ගෞරවාන්විතව ඉන්න කෙනා හෙට ආයි බල්ලෙක් බළලෙක් ගානට වැටෙන්න බැරි කමක් නෑ. අපි දන්නවනේ එහෙම ඕනේ තරම් නේ. අපේ සමාජේ අපේ ගම්වල ඕනේ තරම් එහෙම ඉන්නවනේ. හරිද? අද අයස තියෙන කෙනා නේ, අද කිසිම ප්‍රශංසාවක් නොලබන කෙනත් හෙට ගෞරවාන්විත විදිහට ඉන්න බැරි කමක් නෑ. මේක පෙරලෙනවනේ දෙපැත්තටම. මේකෙත් අපි සූදානම් වෙන්න ඕනේද නැද්ද? වෙන්න ඕනේ. ප්‍රශංසා කරන තරමටම අපිට නින්දා කරනවා. දරා ගන්න බැරි නම් කොහොමත් මේක කරන්න බෑ, ජීවත් වෙන්නම බෑ. හිතන්න මෙහෙම, මේ පන්සිල් වල අවසාන සිල්පදේ මොකද්ද? සුරාමේරය. ඒ කියන්නේ මත්ද්‍රව්‍ය පාවිච්චි කරන්න එපා. ඒක පන්සිල් තියෙන්නේ කාටද? ගිහි ඇත්තන්ට නේ, ඔය ඇත්තන්ට. එතකොට ඔය ඇත්තන්ට බුදුදහමේ පනවන ඒ විනය නීති එකක් මේ සුරාව පාවිච්චි කරන්න එපා. ඒක රජයෙන් දඬුවම් ලැබෙන වරදක්ද? නෑ. ඒක මේ විනයත් එක්ක ඒ නීතියක් නේ, බොන්න එපා, මත්ද්‍රව්‍ය පාවිච්චි කරන්න එපා. ඒ නීතියම හාමුදුරුවන්ටත් තියෙද නැද්ද? තියෙනවා. අපිටත් සුරා මේරය මජ්ජපමා ඒක තියෙනවා. ඒ කියන්නේ අපිත් සුරාව පාවිච්චි කරන්න බෑ. ඒක විනය නීතියක්. දෙගොල්ලොටම රජයේ නීතියක් නෙවෙයි, ඒක විනයානුකූල නීතියක්. හරි. හිතන්න මේ මහත්තයා දුම් පැටියක් පාවිච්චි කරනවා, මමත් පාවිච්චි කරනවා. වැඩියෙන් බනින්නේ කාටද? මට. ඇයි ඒ? ඒක මාර වැඩක් නේ. ඈ? ඇයි මට වැඩියෙන් බනින්නේ? ආ එහෙමද? එහෙනම් මං ගිහිල්ලා සිවුර පොඩ්ඩක් පැත්තකින් තියලා කමක් නැද්ද? ඇයි මට වැඩියෙන් බනින්නේ? මං කියන්නේ දැන් මෙතුමායි මායි මේ දෙන්නම එකම වැරැද්ද කරොත් අපි දෙන්නටම වයසින් ආයෙ නායක අහලා කමක් නැද්ද? නෑ. හරි. ආ සීලයෙන් වැඩි කියන්නේ දැන් සුරාමේරය මජ්ජපමා දට්ඨානා කිව්වම ඒ සීලය ගිහියන්ටත් එකයි අපිටත් එකයි. බොන්න එපා නම් එපා. ඒ කියන්නේ ගිහි ඇත්තන්ට කියලා නෑ නේ. චුට්ටක් දැම්මට කමක් නෑ. එහෙම නෑනේ සීලේ නේ. නෑ. ආ ඔව් හාමුදුරුවන්ටත් නෑ. තියෙන්නේ දෙගොල්ලන්ටම එපා. එහෙනම් ඇයි අපිට වැඩියෙන් බයි? මාර වැඩේ. ඇයි එතකොට මට වැඩියෙන් බනින්නෙත් මේ මහත්තයාට අඩුවෙන් බනින්නෙත්? හෝ බනින්නේ නැත්තේ? ඇයි ඒ? හේතු නම් කියයි අපේ ඇත්තෝ ඕනේ තරම්. හරිද? ආයි අපිට බනින්න තියෙ නම් නේ හේතු මවලා හරි දෙනවා. මං කියන්නේ ගිහි වුණත් වැරදි නම් වැරදි. එතකොට එතන ඇයි ඒ බනින එක වෙනස් වෙන්නේ? දානේ දෙන්න නිසාද නෑනේ? ගිහියන්ටත් තියෙනවා. ඉතින් නේ ගිහියන්ටත් සුරාමේරය එපා. එතකොට ඇයි වැඩියෙන් බනින්නේ? ඔව් බුදුහාමුදුරුවෝ අපිට දේශනා කළා තියෙනවා සහ ඒ ධර්මයේ ගිහියන්ටත් එපා කියලා දේශනා කරලා තියෙනවා. ඇයි අපිට වැඩියෙන් බනින්නේ? මොකද්ද හේතුව? ඈ? මහා සංඝරත්නය. ආ ඒ නිසා. හා හරි. හරි කමක් නෑ. ඒකද හේතුව? ඒ කියන්නේ අපි ඔබ වරදෙන් මුදවන නිසා.. ඒ නිසා අපිට බෑ, ඔබ කරාට කමක් නෑ. ඇයි අපිට වැඩියෙන් බයින හේතුව? හේතුව තමයි වැඩියෙන් ප්‍රශංසා කරන්නේ කාටද? තේරුණාද? වැඩියෙන්ම ප්‍රශංසා ලබන්නේ අපි. එතකොට වැඩියෙන්ම නින්දා ලබන්න ඕනෙත් අපි. ඒක තමයි ස්වභාවය මේකේ නේ. ඒකනේ බුදුහාමුදුරුවෝ අපිට කියලා දෙන්නේ. ප්‍රශංසා ලබන තරමටම තමයි නින්දා ලබන්නේ. එතකොට ඔබ වැරැද්දක් කරාම බනින ප්‍රමාණය නින්දා කරන ප්‍රමාණයට වඩා අපිට නින්දා කරනවා වැඩි. දැන් සාමාන්‍ය ගමේ මිනිස්සෙක් කරන වැරැද්ද හිතන්න සමාජ ඉහළ තලයක ඉන්න ගිහි මිනිස්සෙක් කරනවා. ගිහි කවුරු හරි දේශපාලනය කරන කෙනෙක් හෝ ගිහි සමාජයේ යම් තැනක ඉන්න කෙනෙක් ඒ වැරැද්දම කරත් අපි එයාට බනිනවා වැඩි. ඒ කියන්නේ දේශපාලඥයෙක් වගේ හිතන්නකෝ දැන් ගමේ මිනිස්සෙක් වැරැද්දක් කරාමයි දේශපාලඥයෙක් වැරැද්දක් දැන් බොන එකම හිතන්න මත්ද්‍රව්‍ය පාවිච්චි කරනවා. දැන් ගිහි ගමේ මිනිස්සෙක් බීලා ආවහමයි දේශපාලනය කරන කෙනෙක් හිතන්න රට පාලනය කරන කෙනත් බීලා එනවා එහෙම. වැඩියෙන් බයින්නේ කාටද? ඇයි ඒ? ප්‍රශංසාව ලබන්න වැඩි තරමටම තමයි නින්දා වැඩි වෙන්නේ. ඒක තේරුම් ගන්න හොඳද? ඒ නිසා කවදාවත් ඔය ඕනවට වැඩිය මිනිස්සු හොඳ කියද්දි, මිනිස්සුන්ගේ හොඳ අහද්දි ඒකෙන් එතන අල්ලගෙන නවතින්න එපා. ප්‍රශංසා ලබන තරමටම ඉක්මනටම නින්දාව එන්න බැරි කමක් නෑ. සූදානම් වෙන්න. හරිද? දැන් මම කියන්නේ දැන් මම පෘථග්ජනයි. හරිද? මමත් පෘථග්ජනයි. අඩුපාඩු වෙනවා මගෙනුත්. ඒ කියන්නේ අපිත් හදා ගන්නවා. ටික ටික හදාගෙන යන්නේ. එතකොට ඒ අඩුපාඩු වලට සමහර විට අද ඔය ඇත්තෝ බණ අහනවා. හරිද? දැන් විශ්වවිද්‍යාලේ හරි මෙහෙම හිතන්න. දැන් මම විශ්වවිද්‍යාලේ ඉගෙන ගන්න හාමුදුරුවෝ කෙනෙක්. හරිද? එතකොට ඔන්න විශ්වවිද්‍යාලේ මොකක් හරි උද්ඝෝෂණයකදී ටීවී එකේදී පේනවා ඔන්න මේ මම නම් එහෙම යොමු වීමක් නෑ හොඳද? මං කියන්නේ වැරදිලා හරි හිතන්න ඔන්න පිකට් එකකදී මේ හාමුදුරුවෝ ඉන්නවා කිහිප නමක්, ඒ අස්සෙන් මාත් පේනවා. සේරම හාමුදුරුවෝ තමයි. වැඩියෙන් බයින්නේ කාටද? මට වැඩියෙන් බයිනවා නේ. ආන්න බණ කියපු හාමුදුරුවොත් ඉන්නවා නේ. හරිද? මට වැඩියෙන් බනිනවා. ඇයි? අර හාමුදුරුවන්ට වැඩිය ඔබ මට ගෞරවය දීපු නිසා, ප්‍රශංසාව දීපු නිසා. ඒ නිසා මතක තියාගන්න, ප්‍රශංසා ලබද්දී ඒ අපිම ඒකෙන් නින්දාවටත් සූදානම් වෙන්න ඕන. බෑ. නැත්තම් මේක කරන් යන්න බෑ. සිවුර කොහොමත් දරාගෙන ඉන්න බැහැ. නින්දාව දරන්න බැරි නං. දැන් අපිට දානේ වළඳද්දි හිතන්න ඔන්න ගෙදරක දානේ වේල හදලා අම්මා එළවලු 10ක් හදලා. 10න් බෙදාගෙන වැළඳුවොත් මොකෝ කියන්නේ? ඔන්න බලන්නකෝ හාමුදුරුවන්ගේ පිඟානේ බත් පේන්නෙත් නෑ. නේ පෙරේතකම එළවලු 10ම බෙදාගෙන යනවා. හිතන්න මොකක් හරි හදවපු එක එළවලුවක් බෙදා ගන්න බැරි වෙනවා. එතෙන්දි මොකෝ කියන්නේ? අච්චර මහන්සියෙන් හදලා ඒක බෙදාගත්තේ නෑ. දැන් බලන්න වැළඳුවත් බැනුම් අහන්න වෙනවා, නැතත් බැනුම් අහන්න වෙනවා. සිවුර දරාගෙන ඉන්න බැහැ, නින්දාව දරා ගන්න බැරි නම්. හරිද? කැපකිරීම කරන්න බැහැ, නින්දාව දරා ගන්න බැරි නම්. හරිද? ඒ කියන්නේ සිවුර විතරක් නෙවෙයි. ගිහි ඔබට වුණත් කරන රස්සාව හෝ වේවා, පවුල් ජීවිතේ හෝ වේවා, ලබන්න කැමතිම ප්‍රශංසා නම්, ලබන්න කැමතිම ලාභ නම්, පුළුවන් ද රස්සාව, පවුල් ජීවිතය, ඉස්කෝලේ වැඩ ටිකවත් කිසිම දෙයක් හරියට කරන්න බෑ. ජීවත් වෙනවා කියන්නේ හැම එකටම පුරුදු වෙන්න නේ. ප්‍රශංසා ලබද්දී පුරුදු වෙන්න මොකටද? නින්දා ලබන්න නේ. මොකද නින්දාවත් ඔය පිටිපස්සෙන්ම එනවා. හෙට මම වැරැද්දක් කරොත් අද බණ අහපු ප්‍රශංසා කරපු ඔබම කියාවි අපරාධේ උන්වහන්සේගේ බණ ඇහුවේ නේ. අර කකුල් දෙක අල්ලලත් වැන්දා. හරිද? නේ වැඳපු එකටත් සමහර විට දොස් කියයි. ඒක හැටි. මං කියන්නේ ඒක ඔය ඇත්තන්ගේ වැරැද්දක් නෙමෙයි. දැන් මම වුණත් එහෙමයිනේ. කවුරු හරි මේ මම ප්‍රශංසා කරන, මම ගෞරව කරන චරිතයක් හෙට වැරැද්දක් කරොත් මටත් ඒ අප්‍රසාදය ඇති වෙනවා නේ. අපි කරන්න ඕනේ මොකද්ද? ඒකට සූදානම් වෙන්න. පැහැදිලිද? ඒ නිසා ප්‍රශංසාව ලබන්න කැමති වගේම ඒක දැඩිව අල්ලගෙන ඉන්න එපා. මොකද ස්වභාව ධර්මයටත් වඩා වේගෙන් ඕවා වෙනස් වෙන නිසා. හරි. දැන් ඔය මට එහෙම ගෙදරින් කතා කරාම තාත්තා එහෙම කතා කරලා කියනවා හාමුදුරනේ, සමහර වෙලාවට කතා කරලා කියනවා හාමුදුරුවනේ මේ අර අපේ ගමේම මෙන්න මෙහෙම කට්ටියක් ඉන්නවා නම් කියලා කියනවා. ඉතින් මෙන්න මේ අය හරිම හොඳයි. මේ ළඟදී අපිට හම්බුනේ කතා බහ කරලා අඳුනගත්තේ මොනතරම් හොඳයිද කියනවා නම් සංසාරේ ඥාතිද මන් දන්නේ නෑ කියනවා. හොඳේ. ගිය ආත්මේ ඥාතිද මන් දන්නේ නෑ. ඒ තරම් සම්බන්ධයක් තියෙන්නේ. පවුලේ ඥාතීන්ටත් වඩා මේ මිනිස්සු අපිත් එක්ක සමීපයි. අපිට මේ හැම දෙයකටම උදව් කරනවා. දැන් ඒ අය හැම වෙලාවෙම අපි හොයලා බලනවා හාමුදුරුවනේ අපරාධේ පරක්කු වෙලා හම්බුනේ නේ ඒ තරම් සම්බන්ධයක් තියෙනවා කියලා ෆෝන් එක තියෙනවා. ෆෝන් එක තියෙනකොටම මම දන්නවා තව උපරිම දවසයි දෙකයි. හරිද? දවස් දෙකක් තුනක් ගිහිල්ලා කෝල් එකක් එනවා. හාමුදුරනේ උන් තරම් ඇවුන් නෑ. නේ අපි නිකන් බොරුවට රැවටුනේ. දැන් කියන ඕනේ තරම්. හරිද? ඒ කියන්නේ අපි ප්‍රශංසා දෙද්දිම සමහර විට ඕනවට වඩා අපි ප්‍රශංසා කරත් ඒ මිනිස්සු වැඩි කල් නැතුව අපිට වැරදි විදිහට පේන්න ගන්නවානේ. ඒ නිසා ආරාධනා කරනවා ප්‍රශංසාව නින්දාව එකකින්වත් පැනලා යන්න පුළුවන්ද? බෑ. දෙකම විඳින්න වෙනවා. ඒ දෙකටම සූදානම් වෙන්න ඕනි. පැහැදිලිද? දැන් මේ ඔය නින්දා අපහාස සම්බන්ධයෙන් මට නම් ඕනේ තරම් අත්දැකීම් තියෙනවා. හරිද කියනවා නම් අත්දැකීම් ඕනේ තරම් තියෙනවා. මොකද මේ එකක් ඔය ගොඩක් දානෙ ගෙවල් වල දැකලා ඇති හාමුදුරුවෝ වඩම්මගෙන දැන් මෙන්න මෙතන පොඩි ප්‍රශ්නයක් තියෙනවා මට හොඳේ. මෙන්න මේකට උත්තරයක් දෙන්න. ඔය දානෙ ගෙවල් වලට හාමුදුරුවෝ වඩම්මගෙන ඇතුළට එද්දි ඉහළන මුතුකුඩ යද්දි නෑ. ඇයි? එද්දි දාන පාවඩේ යද්දි නෑ. ඇයි ඒ? වැඩේ කරගත්තනේ නේ. ඒකද? ඔව් ගොඩක් තැන්වල එද්දි ඉහළන මුතු කුඩේ යද්දි නෑ. හරිද? මං කියන්නේ අපේ මේ ඔය ඇත්තෝ මේක හදාගන්න හොඳද? මේ ස්වාමීන් වහන්සේලාට ගරු කරන්න, මහා සංඝරත්නයට ගරු කරන්න. පුද්ගලිකව ගරු කරන්න එපා. මං කියන්නේ ඒක තමන්ගේ කැමැත්ත හෝ අකමැත්ත පුද්ගලිකව ස්වාමීන් වහන්සේලා දකින්නට වඩා පොදුවේ ගරු කරන්න. පොදුවේ මහා සංඝරත්නයට ගරු කරන්න. මම වැරදි කරා කියලා කවදාවත් මහා සංඝරත්නයට දොසක් කියන්න එපා. නේ මට දොස් කිව්වට ප්‍රශ්නයක් නෑ. ස්වාමීන් වහන්සේලා පුද්ගලිකව වැරදි කරද්දි මොකද මම කරන ඒවාට මම අහගන්න ඕනේ කොහොමත්. නේ ඔය අපි දැකලා තියෙන දැන් වර්තමානයේ ඕන තරම් ඔය නායක හාන්ලත් අහගන්නේ හොඳටනේ. හරිද? මොකෝ මේ අනුන් කරපුවට අහගන්න ඔය. එක තැනක බලන්න එක තැනකවත් බුදුහාමුදුරු දේශනා කරපු විදිහට වැඩ කරලා පද අහගන්නවද? නෑ නේ බුදුහාමුදුරුවන්ගේ ප්‍රතිපත්ති අනුව වැඩ කරලා පද අහගන්නේ නෑ. හරිද? එහෙම අහගන්නවා නම් ඉතා සුළුතරයක්. හරිද? ඒ බහුතරයක් අඩුපාඩු කියන්නේ වැරදි කියන්නේ බුදුහාමුදුරුවන්ගේ දේශනාවෙන් හාමුදුරුවෝ වුණත් පිටපණිද්දිනේ. හරිද? ඒ වෙලාවට පුද්ගලිකව අප හැදුනාට ඒ මහා සංඝරත්නය කියලා ගන්න එපා. මහා සංඝරත්නයට පොදුවේ ගෞරවේ තියාගන්න. ඉතින් ඔය ගොඩක් දානෙ ගෙවල් වල අපි දැකලා තියෙනවා. හිතන්න ඔබේ දානෙ ගෙදරට ආරාධනා කරන්නේ පස් නමයි. හැබැයි පුටු හදන්නෙත් පස් නමකට. හය නමක් වඩිනවා. මොකෝ කියන්නේ? හාමුදුරනේ ෂීට් ඉවරයි යන්න කියනවද? එක හාමුදුරු කෙනෙක්ට කියනවද අද මේ පුටු පහයි හැදුවේ හාමුදුරු වෙන දවසක එන්න කියලා යවනවද? නෑ. එහෙනම් මොකෝ කරන්නේ? කොහෙන් හරි පුටුවක් හොයලා ගෙනල්ලා සුදු රෙද්දක් දාලා ඒ හාමුදුරුවන්ට ආසනය දීලා අපි කොහෙන්ද වාඩි වෙන්නේ? අපි බිමින් වාඩි වෙනවා. වාඩි වෙලා සම්බන්ධ වෙන්නේ නේ. ඒ හාමුදුරුවොත් එක්ක සම ආසනයකවත් වාඩි වෙන්නේ නෑ. ඒ තරම් ගෞරවයක්. ඇයි? වැඩේ කරලා දෙනකන් තියනවානේ. ඔය උපාසක ඇත්තොම බස් එකේදී අහක බලා ගන්නවද නැද්ද? ඕනේ තරම් අපි අත්විඳලා තියෙනවා. හරිද? මම කුණුහරුප අහගෙන තියෙනවා බස් එකේදී. හරි. එක සැරයක් මම රත්නපුරේ ඇඹිලිපිටියේ තමයි මං උසස් පෙළ කරේ. ඒ කාලේ ඔය ප්‍රාචීන ප්‍රාරම්භ කියලා විභාගයක් තියෙනවා. ඒක තිබුණේ රත්නපුරේ අපිට. ඒක ලියන්න ගියා අපි හාමුදුරුවරු 8 නමක් විතර. 7 නමක් හෝ 8 නමක්. අපි කට්ටියම ගිහිල්ලා මේ ප්‍රාරම්භ විභාගේ ඉවරයි. ඉවර වුණාන් පස්සේ දැන් අපි ඇඹිලිපිටිය එන්න ඕනේ. රත්නපුරෙන් ඇඹිලිපිටියට එන්න බස් එකකට අපිට පාරේ අත දාලා 8 නමටම නගින්න බෑනේ. මොකද හේතුව කොහොමත් 8 නමක් ඉන්නවා දැක්කොත් කිසිම බස් එකක් නවත්තන්නේ නෑ. ආයි පැය 24ක් නේ දවස් සතියක් විතර හිටගෙන හිටියත් එක බස් එකක්වත් නවත්තන්නේ නෑ. යනවා අපි දන්නවා. හරිද? ඊට පස්සේ අපි කතා කරගත්තා දෙන්න දෙන්න. දැන් අපි යන්නත් එපායැ කොහොම හරි. හරිද? අපි යන්නත් ඕනේ. අපි කතා කරගත්තා දෙන්න දෙන්න වෙන වෙනම බස් එකට නගින්න. ඊට පස්සේ ඔන්න මුල් හාමුදුරුවෝ දෙන්න පාරක් අයිනේ ඔය හාමුදුරුවෝ ගොඩාක් අසරණ වෙන තැනක් තමයි බස් එකකට නගින්න ගියාම. හරිද? ගොඩක්ම ඔය ප්‍රවාහන මාධ්‍ය භාවිතා කරන්නේ ඉගෙන ගන්න ස්වාමීන් වහන්සේලා. පිරිවෙන් යනකොට එනකොට ඉතින් හරි අපහසුතාවලට මුහුණ දෙනවා. පුළුවන් තරම් මේ බණ අහන ඔය ඇත්තන්ට ආරාධනා කරනවා. ඔය ඇත්තන්ගේ පැත්තෙන් ඒ අපහසුතා පුළුවන් තරම් වළක්වන්න මේ ඔය ඇත්තන්ට පුළුවන් දායකත්වයක් දෙන්න. මොකද මේ බස් එකට නැග අපිට හිටගෙන යන්න බෑනේ. අනික බස් එකක් නැතුව අපිට පයින් යන්න කියලා දැනේ. හරිද? සමහරට කිලෝමීටර ගණන් අපිත් බස් එකේ හිතනවා දැන් නෑ බුදුහාමන් කාලේ පයින් ගියා. ඒ නිසා ඔබ වහන්සේලා පයින් යන්න කියලා නේ. හරිද? ඉතින් මේ ඒ වෙලාවට ඉතින් බස් එක නැගලා යන්න ඕනේ. ඒ වෙලාවට මේ කරන්න දෙයක් නෑ. මං කියන්නේ ෂීට් එක අපිට දෙන්න වෙනවනේ නේ. ඒකට පුරුදු වෙන්න හොඳද? මේ ඉතින් කොහොම හරි අපි බස් එකට හාමුදුරුවෝ දෙනම දෙනම වෙන වෙනම ගොඩ වුණා. පළවෙනි හාමුදුරුවෝ දෙනම ගියා. මේ බස් එකක් දෙකක් යනකන් ඉඳලා, ඒ කියන්නේ පළවෙනි බස් එක නවත්තන්නේ නෑ ගොඩක් දුරට. අත දැම්මට බස් දෙක තුනක් ගියාම තමයි නවත්තන්නේ. ඊට පස්සේ ඒ හාමුදුරුවෝ දෙනම ගියා. ඔහොම ඔහොම ගිහිල්ලා අන්තිමේට මමයි තව හාමුදුරුවෝ හිටියේ. දැන් අවුරුදු දෙක තුනකට කලින්. ඊට පස්සේ බස් එකට අත දැම්මා. අපි දෙනමත් නැග්ග බස් එකට. නැග්ගන් පස්සේ දැන් මම නැගිටලා දැන් බස් එකේ හිටියා සෙනඟ හිටියා. දැන් බස් එක ඉස්සරහා දැන් බස් එක යනවා. ආයෙ හාමුදුරුවෝ මයින් නැගිටලා දැන් බලාගෙන ඉන්නවා. මේ පැත්තේ සීට් එක දිහා බලද්දි මේ මනුස්සයා එහා පැත්ත බලනවා. හරිද? එහා පැත්තේ සීට් එක දිහා බලද්දි ඒ මනුස්සයා මේ පැත්ත බලනවා. ඔව්, දෙගොල්ලෝ දෙපැත්තට බලා ගන්නවා. දැන් ඉතින් මම මොනව කරන්නද නේ? හරිද? මට බලෙන් නැගිට්ටන්නත් බෑ. බස් එකේ දැන් හිටගෙන යන්නත් බෑ. බස් එකත් දැන් යනවා. ඉතින් කරන්න දෙයක් නෑ. ඉතින් බලන් හිටියා. ඊට පස්සේ කොන්දොස්තර ආවා. ඇවිල්ලා දැන් මේ පැත්තේ සීට් එක නේ ස්වාමීන් වහන්සේලාට තියෙන්නේ. ඊට පස්සේ එතන දෙන්නෙක්ට නැගිටින්න කිව්වා. එතන හිටිය පිරිමි කෙනෙක් නැගිටලා යන ගමන් මගේ කන ගාවින් හොඳ කුණු හarp ටිකක් මට කියාගෙන ගියා. හරිද? කුණු හarpෙන් බැනගෙන ගියා. ඉතින් ඇත්තටම හිතන්න මං කියන්නේ එහෙම වෙනවා. නැත්තේ නෑ. ඔය පළවෙනි හෝ අවසන් අවස්ථාව නෙවෙයි. බස් වල යද්දි අපහාස විඳපු මූණෙන් තේරෙනවා මොන වගේ මිනිස්සු අපිට ඒ වෙලාවට ප්‍රසාදයක් දක්වනවද කියන එක. මේ අහක බලාගන්නේ ගෙදර දානෙදී පුටුව දීලා බිම වාඩි වෙච්ච ඇත්තෝනේ. හරිද? තමන්ගේ වැඩේ කරගන්නකම් ඒ තරම් ගෞරවයක්. දැන් ඒ වෙලාවට අපිට හිතෙන්න පුළුවන්නේ ඇයි අපි මෙච්චර කැපකිරීම කරන්නේ? දැන් අපිට හිතනවද මරුනේ නියමයි සිවුරක් දාගෙන ඉන්න එක හිතනවද එහෙම? හිතනවා නම් එන්න ඇවිල්ලා මහණ වෙලා ඉන්න. හරිද? මොකද බුදුහාමුදුරුවන්ගේ කාලය වගේ නෙවෙයි අද මිනිස්සුන්ගේ අවශ්‍යතා ඉස්සරට වඩා වැඩි. හරිද? ඒ අවශ්‍යතාව වෙනුවෙන් අපි කැප වෙන්න ඕනේ ප්‍රමාණය වැඩි. බුදුහාමුදුරුවන්ගේ කාලය තරම් දේවල් දැන් ඉස්සර හැම දෙයක්ම ස්වාමීන් වහන්සේලාට ලැබෙනවනේ බෙහෙත් ටික පවා. අද බෙහෙත් ටිකවත් නිකන් හම්බෙන්නේ නෑ. දානෙ ටික හදිස්සියකට කඩේකට ගියා කියලා එහෙම නිකන් හම්බෙන්නේ නෑ. බස් එකක යද්දි අපිව නිකන් එක්කන් යන්නේ නෑ. මිනිස්සු ඉස්සර වගේ නෙවෙයි අද දකින කෝණය වෙනස්. ඉතින් අපි ගොඩාක් දේවල් මේකේ කැප කරන්න ඕනේ. හරිද? ඒ කැපකිරීම කරන්න බැහැ දරා ගැනීමක් නැත්තම්. දැන් ඇත්තටම අපිට බැලුවාම දැන් අපේ මේ තරුණ කාලේනේ අවුරුදු 20 22 කියන්නේ සාමාන්‍යයෙන් තරුණයෙක්ට නම් මේ වයසේ තියෙන ප්‍රධානම හීනයක් තමයි හොඳ වාහනයක් ගන්නනේ. ඔය හීනය අපිට වළංගුයිද? නෑ. අපේ හීනය දැන් මම කිව්වොත් මගේ හීනය තමයි හොඳ වාහනයක් ගන්න. අද බණෙන් පස්සේ මට පලු යන්න බයිනවද නැද්ද? බයිනවා. අපිට අතාරින්න කියලා උන්වහන්සේ වාහන ගන්න කතාව. බයිනවා. අපි බස් එකේ ගියත් බැනුම් අහන්න ඕනේ. බස් එකේ යන්න බැරි නිසා වාහනයක් ගත්තත් බැනුම් අහන්න ඕනේ. හරිද? මම හිතන්නේ අපේ ඇත්තෝ හිතන්නේ අපි පයින්ම යන්න ඕනේ කියන එක. හරිද? එතකොට බලන්න මේ හැමදේම කැප කරද්දි අපිට හිතෙනවනේ ඇයි අපි මෙහෙම කුණු බැනුම් අහන්නේ නේ? ඇයි අපි මිනිස්සුන්ගෙන් බැනුම් අහන්නේ? බලන්න අද කොච්චර මිනිස්සු අවලාද කරනවද කියලා නේ. මොන තරම් පාපයක්ද පුරවගන්නේ. මං කියන්නේ පුද්ගලිකව ස්වාමීන් වහන්සේලා වැරදි කරයි නේ. හරිද? වැරදි නොකරන කෙනෙක් කොහෙවත් ඉන්නවද? බුද්ධ කාලේ හිටියද? නෑ. වැරදි කරනවා. හැබැයි ඒ පුද්ගලික වැරදි නිසා මහා සංඝරත්නයට කවදාවත් අපහාස කරන්න එපා. ඒ ගෞරවය තියාගන්න හොඳද? මේ මිනිස්සු බනිනවා. සමහරුන්ට මේ සංසාරේ පතාගෙන එන වෛර තියෙන්නේ. හොඳද? මහා සංඝරත්නයත් එක්ක. ඊට පස්සේ එහෙම බනිනවා, වෛර කරනවා. එතකොට ඒ හැමදේම අපි දරාගන්නේ කිසිම දෙයක් නිසා නෙවෙයි. බුදුහාර දේශනා කරපු මේ ධර්මය නිසා. උන්වහන්සේ අපිට දේශනා කරා. ප්‍රශංසාව වගේම නින්දා වෙනවා. තේරෙනවනේ? හරිද? තව එකක් තියෙනවා මේ ඔය නින්දා ප්‍රශංසා ගැන තව එකක් මේ මං උසස් පෙළ කරේ ඇඹිලිපිටියේ ඔය කාලේ මේ ඉස්සර මං බණවලට එහෙම වඩිනවා. එතකොට ඔය දුර බණවලට වඩින්නේ නෑ. මේ විභාගය කරන ගමන් අවුරුද්දෙන් තමයි උසස් පෙළ කරේ. ඔය කරන ගමන්ම ගෙවල් වල බණවලට එහෙම ඒ පන්සලේ ඉඳන් වඩිනවා. අඩුම සතියට බණ 4-5කටවත් වඩිනවා. එතකොට විභාග තිබ්බද ඒව නෑ. අපි ටියුෂන් ගියේ ඒව මුකුත් නෑ. අවුරුද්දෙන් කරේ. හැබැයි ඒවටත් වැඩම කරනවා. ඉතින් ඔන්න වගේ දවසක් පිරිවෙන් ඉවර වෙලා එද්දි හවස 5:00 පිරිවෙන් ඉවර වෙන්නේ. 12:00 ඉඳන් 5:00 වෙනකන්. හවස 5:00 පිරිවෙන් ඉවර වෙලා ආපුවාම ඇඹිලිපිටිය පන්සලේ දෙවෙනි හාමුදුරුවෝ මට කතා කරලා කිව්වා ආනන්ද අද බණක් තියෙනවා. යන්න ලේස්ති වෙන්න. ඊට පස්සේ මමත් මේ මූණ අතපය හෝදගෙන අතුපතු ගාලා ඒ ටිකත් ඉවර වෙලා සිවුරත් පොරවගෙන වටාපතත් අරගෙන ඉස්සරහට ආවා. එද්දි අද මෙහාට වැස්සද? නෑනේ අර එනගමන් මගටම වහිනවා. හරිද? එදත් මේ පොඩි වැහි පොදක් තිබුණා. මං ඉස්සරහට ගිහින් ලේස්ති වෙලා ඉද්දි මේ මට මතකයි කාර් එකක් ආවා. කාර් එක ඇවිල්ලා ඉස්සරහින් නැවැත්තුවා. ඊට පස්සේ මම මේ දෙවුර මේ වගේ පොරවගෙන වටාපතත් අරගෙන ගියා වාහනේට. වාහනේ ඉස්සරහින් වාඩි වුණා. ඊට පස්සේ බණ ගෙදරට ගියා. ගෙදරට ගිහිල්ලා මේ ලොකු තාප්පයක් තිබුණා, ගේට්ටුවක් තිබ්බ, ගේට්ටුව ඇරලා තිබුණේ, වහිනවා. වාහනේ ඇතුළට දැම්මේ නෑ. ගේ ඇතුළට දැම්මේ නෑ. පාරෙන්ම නැවැත්තුවා. ගේ ඇතුලේ හිටපු මැදි වයසේ වැඩිහිටි පිරිමි කෙනෙක් කුඩයකුත් අරගෙන හරීම ශ්‍රද්ධාවෙන් වේගෙන් දුවලා ආව වාහනේ ළඟට. එන ගමන් සෙරෙප්පු දෙක ගැලවුව ගේට්ටුව ළඟ. දැන් මං ඒත් කල්පනා කරා මෙච්චර මේ බිම මඩ වෙලා. හරිද? වැහැලා මඩ වෙලා මෙච්චර වෙලා තියෙද්දිත් සෙරෙප්පු දෙක මෙයා ගැලවුවා. ඒ තරම් ශ්‍රද්ධාවක් ගෞරවයක්. ආ වාහනේ ළඟට ඇවිල්ලා මේ මං හිටපු පැත්තේ දොර ඇරියා. දොර ඇරලා ඉවර වෙලා එකපාරටම මගේ දිහා බලාගෙන ඉන්න මට තේරෙනවා දැන් මිනිස්සුගේ මූණ ටික ටික වෙනස් වෙනවා. හරිද? මට දැන් හේතුව තේරෙන්නේ නෑ. මෙයා ටිකක් වෙලා ඉඳලා මගේ දිහා බලාගෙන ඉඳලා මගෙන් ඇහුවා ඇයි ඔබ වහන්සේ බණට ආවේ කියලා. හරිද? දැන් මම දන්නේ නෑ. ඉතින් මට කිව්වා පින්කමක් තියෙනවා යන්න කරලා දීලා එන්න. ඉතින් ඒ නිසා මම මගේ පැත්තෙන් වෙන්න ඕනේ දේ කරන්න මම ගියා. ගියාට පස්සේ මගෙන් අහන ඇයි බණට ආවේ කියලා. හරිද? දැන් ඉතින් මට තේරෙන්නේ නෑ වැඩේ. මගෙන් මේ මනුස්සයා ඊට පස්සේ ඇහුවා ඇයි පන්සලේ ලොකු හාමුදුරුවෝ නැද්ද කියලා. හරිද? මට ඊට පස්සේ තමයි වැඩේ තේරුනේ. මනුස්සයා බලන් ඉඳලා තියෙන්නේ කවුරු වෙනකන්ද? ලොකු හාමුදුරුවෝ වෙනකන්. එයාට හිතෙන්නේ නැති මේ කවුද මේ ඇවිල්ලා තියෙන්නේ කියලා නේ. හරිද? දැක්කම පස්සේ ආ පොඩි හාමුදුරු කෙනෙක් කියලා තියෙන්නේ. මෙහෙ එහෙම නෑනේ නේ. එහෙම දායකයෝ නෑනේ. ඒ කියන්නේ ලොකු හාමුදුරුවන්ටත් එක්ක දානට ආරාධනා කරලා ලොකු හාමුදුරුවෝ නැති වෙච්ච ගමන් මූණ වෙනස් වෙන අම්මලා ඉන්නවද? නෑනේ. අපේ පන්සල් වල නම් අපි දන්න කියන සමහර තැන්වල ඉන්නවා. හරිද? එහෙම වෙන්න එපා කවදාවත්. මොකද ඒක අර පොඩි හාමුදුරුවන්ට මානසිකව හරි ප්‍රශ්නයක්. මොකද කිව්වේ නැති වුණාට නිකන් අර බලෙන් කණ්ඩ ගිහිල්ලා වගේ නේ නේ. ඒ ගණන් ගන්නෙත් නෑ. නිකන් ලොකු හාමුදුරුවෝ නැති එකට අම්මා මූණ එල්ලගෙන තමයි එළවලු ටිකක් බෙදන්නේ. ඉතින් එහෙම කරන්න එපා. ඒ හාමුදුරුවන්ටත් ඒ ගෞරවය දෙන්න. ඉතින් කොහොම හරි එදා මගෙන් ඇහුවා ලොකු හාමුදුරුවෝ නැද්ද? මට වැඩේ තේරුණා. මනුස්සයා ලොකු හාමුදුරුවෝ නැති නිසා තමයි දැන් අප්සෙට් එකෙන් ඉන්නේ. ඊට පස්සේ දැන් මට කරන්න දෙයක් නෑනේ. මං මොකෝ හැරිලා ආයි පන්සලට යන්නේ. මං බණට ආවේ. ඉතින් මං බණට යන්න ඕනේ. ඒ නිසා මේ වාහනෙන් බැස්සා. බැහැලා යන ගමන් මනුස්සයා ගෙනාපු කුඩේ එයාටම අල්ලගෙන යනවා. හරිද? එයා ගෙනාපු කුඩේ එයාටම අල්ලගෙන යනවා. දැන් මම පැත්තකින් පොඩි සයිඩ් එකක් ගහගෙන යනවා. යද්දි මට තේරෙනවා මේ වැහි පොද එනවා. ඉතින් මම කුඩේ ඇදලා ගන්න නෙවෙයිනේ මට. ඉතින් මමත් දැන් ඔය කුඩේ යටින් යනවා. ඉතින් ඇත්ත. එයා කුඩේ ගෙනාවේ කාටද? මට නේ ලොකු හාමුදුරුවන්ට නේ. හරිද? ඒ නිසා ඉතින් එයා එයාට කුඩේ අල්ලගෙන යන ගමන් සෙරෙප්පු දෙකක් දාගත්ත ගේට්ටුව ළඟින්. සෙරෙප්පු දෙක ගැලෙව්වේ කාටද? ලොකු හාමුදුරුවන්ට නේ දාගත්තා. දාගෙන ගිහිල්ලා ඉස්සරහ දැන් පාදෝවණය කරන තැනදී කුඩේ අකුල ගත්ත ගියා. පාදෝවණය කරා පා පිහි දැම්මා. ඇතුළට ආවා. මෙන්න මේ වගේ තිබ්බේ ගෙදර සාලයක් තිබ්බේ. දිග සාලේ අන්න අර වගේ දොරේ කෙලින්ම තමයි ධර්මාසනේ. හරිද? මෙන්න මේ වගේ දැන් මෙහෙම දොර නම් වම් පැත්තේ ජනෙල් දෙකක් තියෙනවා. ඒ ජනෙල් දෙක ඇරලා තිබුණා, දොර තිබුණා, දොර කෙලින් ධර්මාසනේ. මං කෙලින් මෙහෙම ආවා. ඇවිල්ලා ධර්මාසනේ වාඩි වුණා. දැන් ගෙදර අය මේ බණට ආරාධනා කරන්න දැහැත් වට්ටිය පිළිගන්නන්න ගෘහමූලිකය හොයනවා. හරිද? මනුස්සයා නෑ. බලද්දි අර තමයි ගෘහමූලිකයා. හොයාගන්න නෑ මනුස්සයා. ඊට පස්සේ ගෙදර හිටපු කෙනෙක් දැහැත් වට්ටිය පිළිගන්නවා. දැන් හිතන්න ඔය වගේ දෙයක් සාමාන්‍යයෙන් අපිට වුණොත් මොකෝ හිතෙන්නේ? හිතනවද හොඳට බණ කියන්න? ඈ දැන් අපිව ගණන් ගන්නෙ නැතුව මං මේ අඳුරන්නේවත් නැති තැන, දන්නේවත් නැති තැන. සමහර විට මටත් අර අවුරුද්දෙන් විභාග කරේ ඒවත් තියාගෙන නේ, ඒ සේරම තියාගෙන සේරම පැත්තකට දාලා මේ කැපකිරීමක් කරන්න නේ, මිනිස්සු වෙනුවෙන් උදව්වක් විදිහට මගේ පැත්තෙන් මට කරන්න පුළුවන් උපරිමයේ විදිහට තමයි මේ නැතුව මේ අපේ අතු හිතා ඉන්නත් දන්නේ හාමුදුරුවෝ මහණුනාම බණ කියන්නම ඕනේ. තියෙද එහෙම එකක්? නෑ ස්වාමීන් වහන්සේලා බණ කියන්න ඕනේ කියලා ගන්න නෑ. ධර්මය තමන් අවබෝධ කරගන්න ඕනේ නේ. අවබෝධ කරගෙන අපේ වගකීමක් තියෙනවා. ඒක අපි කියලා දෙන එක. හරිද? ඒක නැතුව ඒක අනිවාර්යෙන් වෙන්න ඕනෙම කියලා නෑ. ඉතින් ස්වාමීන් වහන්සේලා ඕනේ තරම් ඉන්නේ වනගත වෙලා එහෙමනේ. තමන්ගේ වැඩ ටික කරගෙන එහෙම ඉන්නවා. ඉතින් මේක අපේ යුතුකමක් විදිහට අපි මේ කැපකිරීම කරන්නේ. ඉතින් එතකොට සාමාන්‍යයෙන් හිතන්න දන්නේවත් නැති තැනක සත පහකට ගණන් ගන්න නැතුව නිකන් බලෙන් ඇවිල්ලා බණ කියලා යනවා වගේ තත්ත්වයක් නේ. එහෙම දෙයක් වෙද්දි ඇත්තටම මොකෝ හිතෙන්නේ? අපිට බෙදෙන හැන්දෙන් අපිත් බෙදනවා. අද බණ හොඳට කියන්නේ නෑ බාගෙට කියලා යනවා. එහෙමනේ හිතෙන්න ඕනේ. හරිද? මම ඒ අනිත් පැත්ත හිතුවා. ඒ කියන්නේ මට පුළුවන් උපරිමයෙන් මං කරන. දැන් මට නින්දා කරා මාව ගණන් ගත්තේ නෑ. එහෙම කියලා මමත් ඒකටම හරියන්න ඒ විදිහටම බෙදුවොතින් ඕක තව වැඩි වෙනවද නැද්ද? වැඩි වෙනවා. ඒ නිසා මං හිතාගත්තා ඒ දේ නෙවෙයි. මට පුළුවන් උපරිමයෙන්. මං හිතාගත්තා අද කියනවා මෙච්චර කල් නොකියපු විදිහට හොඳම බණ අද කියනවා කියලා හිතාගෙන පටන් ගත්තා. පටන් ගෙන ඉවරලා ටිකක් වෙලා යනකොට මට පේනවා ඔළුවක් එනවා ජනේලෙන්. අර පැත්තේ ජනේලෙ තිබුණානේ. මේකෙන් දැන් ඔළුවක් ටික ටික එනවා. ඇවිල්ලා බලන් ඉන්නවා. මං අඳුරගත්ත මනුස්සයා අර කලින් හැංගිච්ච මනුස්සයා. හරිද? එයා ඇවිල්ලා දැන් ජනේලෙ ගාව ඉඳන් බණ අහගෙන ඉන්නවා. මට තේරුණා මගේ වැඩේ නම් දැන් හරි. මේ ඊට පස්සේ පුටුවක් ගෙනල්ලා ඇතුළට එන්නත් බැරුව ඇති. ඉතින් ගියපු මනුස්සයානේ. ජනේලෙ ගාවින් පුටුව තියාගෙන ඉවර වෙනකම් බණ ඇහුවා. ඇවිල්ලා ඊට පස්සේ බණෙන් පස්සේ මගේ ළඟට ඇවිල්ලා මාව අගය කරලා ඉවර වෙලා බණ හොඳයි කියලා ඉවර වෙලා මට කිව්වා මාත් වෙන ඔබ වහන්සේත් එක්ක ලොකු හාමුදුරුවෝ හම්බෙන්න යන්න. දැන් මං ආයි බය වුණා මොන ගිනි ගෙඩියක්ද දන්නේ නෑනේ. හරිද? ඊට පස්සේ කිව්වා නෑ ඔබ වහන්සේ බණට එවපු එකට නායක හාමුදුරුවන්ට පින් දෙන්න ඕනේ කියලා පන්සලට එනවා කියලා යන ගමන් වාහනේ මං ඉස්සරහින් නැග්ගා. එයා ඇවිල්ලා පිටිපස්සෙන් වාඩි වුණා. වාඩිලා යන ගමන් මට කියනවා හාමුදුරනේ මට ඔය ගොඩාක් ප්‍රසිද්ධ තනතුරු තියෙන මේ ගොඩාක් නායක හාමුදුරුවන්ගේ නම් ටිකක් කියලා කිව්වා. මේ හැම නායක හාමුදුරුවෙක්ම වගේ මං අඳුරනවා. මං ඒ හාමුදුරුවෝ බණවලට වඩම්මලත් තියෙනවා. මං මෙහෙ නෙමෙයි මෙන්න මේ කොළඹ පැත්තේ කොහේ හරි කිව්වේ. මේ යනකොට හම්බෙයිද දන්නේ නැහැ කොහෙන් හරි. හරිද? මේ කොළඹ පැත්තේ කොහේ හරි එයා මහ ගෙදර එහෙ. ඉතින් මෙහෙ එයා ඉන්න කොළඹ මට තැන මතක නෑ. එහාට ඔය හාමුදුරුවෝ වඩම්මල පින්කම් කරනවා කිව්වා. මට වැඩේ තේරුණා. ඉතින් අපේ ඇඹිලිපිටිය පන්සලේ නායක හාමුදුරුවොත් ප්‍රසිද්ධ මේ නායක හාමුදුරුවෝ කෙනෙක්. ඉතින් ඒ වගේ හාමුදුරුවෝ කෙනෙක්ට ආරාධනා කරලා මං වගේ ගියාම හිතන්නේ නැති ඇති තනතුරකුත් නෑ. හරිද? ඇඟපතකුත් නැහැනේ. හරිද? අර නායක හාමුදුරුවෝ වගේ බැලුවම මේ පෙනුමකුත් නෑ. ඉතින් හිතෙන්නේ නැති මේ කවුද ඇවිල්ලා තියෙන්නේ කියලානේ. හරිද? ඊට පස්සේ මට වැඩේ තේරුණා. මනුස්සයට වෙලා තියෙන ධර්මය විස වෙලා. ඇයි අර නායක හාමුදුරුවෝ ඕනෝට වැඩිය අඳුන ගන්න ගියාමත් සමහරු ඉන්නවා ධර්මයේ විස වෙනවානේ. හොර නින්දේ ඉන්න ඇහැරවන්න පුළුවන්ද? හොරට නිදාගෙන ඉන්න කෙනෙක් අපිට පුළුවන් ද ඇහැරවන්න? බෑ. වතුර කෝප්පයක් නේ බාල්දි පිටින් ගිහින් ගැහුවත් ඒ මනුස්සයා නැගිටින්නේ එයාට ඕන වෙලාවට නේ. ඇත්තට නිදාගෙන ඉන්න කෙනා ඇහැරවන්න ලේසි නේ. ධර්මය නොදන්න කෙනා ධර්මයට යොමු කරන එක තරමක් ලේසි. ධර්මය දැනගෙන අධර්මයට ගියපු කෙනාට වඩා. ඔය සමහර පන්සල් වල ඉන්නවා. මෙහෙ නැතුව ඇති. සමහර පන්සල් වල ඉන්නවා ටික කාලයක් නායක හාමුදුරුවෝ අඳුරගත්තන් පස්සේ එයා හිතා ගන්නවා එයා තමයි පන්සලේ නායක හාමුදුරුවෝ කියලා. සමහර ගිහි ඇත්තෝ ඉන්නවා. හරිද? අපි පන්සලට ගිහලා වැඩක් කරගන්න ගියාම නායක හන්ට කලින් එයාව හම්බෙන්න ඕනේ නේ. එහෙම උපාසක ඇත්තෝ ඉන්නවා. එහෙම අය ඔය දැකලා ඇති. ලොකු හාමුදුරුවෝ එහෙම මේ ඕනවට වඩා අඳුරන්න ගත්තම අනිත් ඔය පොඩි හාලට තියෙන ගෞරවේ නැති වෙනවා. නායක හාන්ට තියෙන ගෞරවේ නැති වෙනවා. මට තේරෙනවා මනුස්සයටත් වෙලා තියෙන එක කොහොම හරි ඇවිල්ලා පන්සලට ඇවිල්ලා එදා නායක හාමුදුරුවෝ හිටියේ නෑ. ඒ නිසා මම ගියේ දෙවෙනි හාමුදුරුවන්ත් එක්ක කතා කරලා ඒකට ස්තුති කරලා පින් දීලා ගියා. දැන් මම කියන්නේ හිතන්න අපිට නින්දා කරා. ඔය නින්දාව එදා මට දරා ගන්න බැරි වුණා නම් ඒකට මං මාව ගණන් ගන්න නැතුව ඉද්දි තප්පරයක් තප්පරයක් පාසා මම හිතුවා නම් ඇයි මට එහෙම කරේ? ඇයි මාව ගණන් ගත්තේ නැත්තේ? ඇයි මාව ප්‍රතික්ෂේප කරේ? මේක මම දැන් ඇත්තටම අපිට ගොඩක් වේදනයි හොඳ කරන්න ගිහිල්ලා වැරදුනාමනේ. හරිද? මම මේ කැපකිරීමක් කරලා මේ බණපදයක් කියලා මිනිස්සුන්ට කියලා දෙන්න මෙච්චර හදද්දි ඇයි එහෙම ප්‍රතික්ෂේප වුනේ? එහෙම හිතද්දි මං මානසිකව වැටෙනවද නැද්ද? වැටෙනවා. අඩුම මට බණ කියන එක හෝ කිසිම දෙයක් ලස්සනට කරන්න බැරි වෙනවා. හැබැයි කම්පා නොවුනොතින් නේ, ඒක ගැන මං වැඩි ගණන් ගත්තේ නෑ. ඒක ගැන මං වෙනසක් වුණේ නෑ. මට පුළුවන් ඉදිරි උපරිමයට බණ කිව්වා. අන්තිමේදී නින්දා කරපු එක්කෙනාගේ නින්දාවත් වෙනස් වුණානේ. හරිද? ඒ නිසා ආරාධනා කරනවා මිනිස්සු නින්දා කරයි, අපහාස කරයි, චෝදනා කරයි. හොඳ කරන්න හොඳද? ලංකාවේ හැටි ඒක. හොඳ කරන්න ආයි බැනුම් අහන්න බලාගෙන නේ. නැතුව මේකේ හොඳ කරන්න බෑ. නේ හොඳ කරන්න බැනුම් අහන්න බලාගෙන. ප්‍රශංසාව වගේම තමයි මොකක්ද වෙන්නේ? නින්දා වෙනවා. සූදානම් නැත්තම් ජීවත් වෙන්න පුළුවන්ද? බෑ. අඩුම තරමෙන් පවුලේවත් ලස්සන ජීවත් වෙන්න බෑ. පවුල් ජීවිතයක වුණත් ලබන්න කැමති නින්දාවද ප්‍රශංසාවද? ප්‍රශංසාව. ඒ නිසා ආරාධනා කරන වැඩි හරියක් පවුල් වල ප්‍රශංසාවම තියාගන්න පොඩ්ඩ ඇත්තන් ගෙදර ඉන්න අයව ප්‍රශංසා කරන්න. හරිද? ඒක හරි වටිනවා. දැන් ගෙදර අම්මා රහට කෑම උයලා ගෙනාවට කවදාවත් ඕක රහයි කියනවද? හරි අඩුයිනේ. දැන් හිතන්න හොඳට රහට මාළු ටික හදාගෙන එනවා. හරිද? ගෙනල්ලා මහත්තයාට දරුවන්ට දෙනවා. මාළු ටික දැන් හරිම රහයි. තාත්තලා මොකෝ කියන්නේ? කෑම ටික රහයි කියනවද? නෑ. කියන්නේ අලුත් මාළුනේ. අලුත් මාළු නිසා තමයි රස. ඒ කියන්නේ අම්මා උයපු නිසා නෙමෙයි මාළු අලුත් නිසා. හරිද? ප්‍රශංසාව හරි අඩුයි අපේ පවුල් වල. නේ හොඳක් කරාම අගය කරනවා අඩුයි. දරුවෙක් එහෙම දරුවෝ හදන්න තියෙන හොඳම ක්‍රමයක් තමයි පොඩි හොඳක් කරත් ප්‍රශංසා කරන්න නේ. අපි කරන්නේ එහෙම නෙවෙයි පොඩි වැරද්දක් කරපු ගමන් අවුරුදු ගණන් පළු යනකම් ඕකට බයිනවා නේ. ඕකට අපහාස කර කර ඉන්නවා. එතකොට වැරැද්දට තියෙන බය ලැජ්ජාව නැති වෙලා යනවා නේ. ඒ නිසා මතක තියාගන්න පවුල් ඇතුලේ ප්‍රශංසාව වැඩි කරන්න නින්දාව අඩු කරන්න. හැබැයි කොච්චර අඩු කරත් නින්දා විඳින්න නැතුව පවුල් ජීවිත ගත කරන්න පුළුවන්ද? බෑ. කොච්චර කරත් බෑනේ. නින්දා විඳින්න වෙනවා නේ තමන්ගේ ස්වාමි පුරුෂයාගෙන්, තමන්ගේ භාර්යාවගෙන්, දරුවන්ගෙන්. ඕක දරා ගන්න අමාරුම දෙයක්. හරිද? ඒක දරා ගන්න අමාරුම දෙයක්. මොකද තමන්ගේ ස්වාමි පුරුෂයාගෙන් නේ, තමන්ගේ බිරිඳගෙන්, තමන්ගේ දරුවන්ගෙන්, තමන්ගේ දෙමව්පියන්ගෙන් අපහාස විඳින එක. ඒ නිසා නින්දාවෙන් අපිට පැනලා යන්නත් බෑ. එහෙනම් මොකෝ කරන්න ඕනේ? සූදානම් වෙන්න. පැහැදිලිද මේ කියන ටික නේ? ඒ නිසා මේ හැම එකටම සූදානම් වෙන්න. ලාභ, අලාභ, යස, අයස, නින්දා, ප්‍රශංසා නේ. කාරණා හයයි. අනිත් දෙක මොකද්ද? සැප, දුක නේ. සැප ජීවිතේ විඳිනවා වගේමයි ඒ කෙලවර දුකක් තියෙනවා. දුක් ජීවිතේ විඳිනවා වගේම තමයි හැමදාම දැන් අපි කියනවනේ දැන් මේක අපි එක පැත්තක් නේ දැන් කතා කරේ. ලාභ ලැබෙනවා. එහෙනම් අලාභ වෙන නිසා සූදානම් වෙන්න කිව්වනේ. හරි. ඒ වගේම තමයි මේ යසස ගොඩ නැගෙනවා. හැබැයි අයසත් ගොඩ නැගෙන්න පුළුවන් නේ. අද කොච්චර හොඳට හිටියත් සේරම හෙට නැති වෙන්න පුළුවන් නේ. ප්‍රශංසා විඳිනවා වගේම තමයි නින්දාවටත් සූදානම් වෙන්න. ඕකේ අනිත් පැත්තත් එහෙමයි. ඒ කියන්නේ දැන් අපි කියන්නේ සැප විඳිනවා දුකත් එනවා කියන එකනේ කතා කරේ. හැබැයි අද දුක් විඳිනවා කියලා හිතන්න. ඒ වගේම තමයි ඒ දුක හැමදාම තියනවද? නෑ. සතුටු වෙන්න දවසක් එනවා. ඒ නිසා මෙන්න මේ ටික හොඳට තේරුම් ගන්න. දවසක් එයි ඔය ඇත්තන්ගේ ජීවිතේ ප්‍රශ්න පිට ප්‍රශ්න එන නේ. දේවල් අතෑරලා යන්න හිතෙන. තමන්ට තමන්ව එපා වෙන. තමන්ට තමන්ව කලකිරෙන. තමන් වැඩියෙන්ම ආදරය කරන අය කලකිරෙන. තමන්ට තමන්ව එපා වෙලා තමන්වත් නැති කරගන්න හිතෙන. ප්‍රශ්න පිට ප්‍රශ්න එන, දේවල් නැති වෙන, නිന്ദා විඳින, දුක් විඳින දවසක් එයි. එදාට මොකෝ කරන්න ඕනේ? එදාට අල්ලගෙන ඉන්න. එදාට හයියෙන් අල්ලගෙන ඉන්න. එදාට ශක්තිමත් වෙන්න. ඒ ශක්තිමත් වීම. හරිද? මතක තියාගන්න අර ජීවිතේ තියෙන පොයින්ට් නේ. ඒ කියන්නේ විශේෂ තැන් තියෙනවා. ඒ තැන් තමයි ඔය එන්නේ නේ. දුක් විඳින්න ඕනේ ජීවිතේ ලස්සන වෙන්න. හරිද? ඒ දුකක් දැඩිව විඳින වෙලාවට හැම දෙයක්ම අතාරින්න හිතෙන වෙලාවට මෙන්න මේ බණ ටික මතක් කරගෙන එතන ඉවසන්න. එතන අල්ලගෙන ඉන්න. ඒ කාලේ අමාරුවෙන් හරි පහු කරන්න නේ. අමාරුවෙන් හරි කාලය පහු කරන්න හේතුව දුක හැමදාම තියෙන්නේ නෑ. හරිද? කොච්චර කල් ගිහිල්ලා හරි. සමහර විට මේ හිතනවා වගේ පැයෙන් දෙකෙන් දුක සතුටක් වෙන්නේ නෑ. හිතනවා වගේ දවසෙන් දෙකෙන් වෙන්නේ නැති වෙන්න පුළුවන්. අවුරුද්දෙන් දෙකෙන් නොවෙන්න පුළුවන්. හැබැයි කවදා හරි දවසක් ඒ ජීවිතේ අවුරුදු ගාණක් විඳපු දුක්, කාපු කටු නේ, අහිමි වෙච්ච අහිමිවීම් හැම දෙයක්ම අමතක කරලා සතුටු වෙන දවසක් කවදා හරි එයි නේ. එදාට ඔබ සතුටු වෙන්න ඕනේ. එදාට ඔබ හිතන්න ඕනේ අර වැටෙන්න ගියපු වෙලාවේ, මැරෙන්න හිතිච්ච වෙලාවේ, දාලා යන්න හිතිච්ච වෙලාවේ අල්ලගෙන හිටපු නිසයි, ඉවසපු නිසයි අද මම මෙහෙම සතුටින් ඉන්නේ. එදා එහෙම අල්ලගෙන හිටපු එක පාඩුවක් නෑ. එහෙම හිතෙන්න ඕනේ. තේරෙනවද? ඒ නිසා දුක් විඳින එක සාමාන්‍යයි. සැප විඳින එක සාමාන්‍යයි. හැමදාම සැප තියෙන්නෙත් නෑ. හැමදාම දුක තියෙන්නෙත් නෑ. සැප කියන එක නැත්තෙත් නෑ, දුක කියන එක නැත්තෙත් නෑ. ඒ නිසා මේ හැම දෙයකටම අපි සූදානම් වෙන්න ඕනේ මේවා දරා ගන්න. පැහැදිලිද? පැනලා යන්න පුළුවන් නම් ප්‍රශ්නයක් නෑ. මේ කවදාවත් දුක් විඳින්න නැති විදිහට පැනලා යන්න. නේද? මැරිලා ගියත් දුක් විඳින එක නවත්තන්න පුළුවන්ද? බෑ. සමහරු හිතනවා නේ ජීවිතේ නැති කරගත්තා නම් හරි සේරටම ඒක තමයි උත්තරේ. ආයි නම් දුක් නෑ. සංසාරේ ගැන අවබෝධයක් නැති නිසා. සංසාර ගැන අවබෝධයක් තියෙනවා නම් දන්නවා මේ මනුස්ස ලෝකෙන් ගැලවිච්ච දවසට විඳවන්න තියෙන විඳවීම තරම් විඳවීමක් ආයි නෑ. ඒ නිසා මේ මනුස්ස ලෝකෙන් උපරිම ප්‍රයෝජන ගන්න, හැමදේම දරා ගන්න, වෙනස් වෙන්න එපා. මොකද කරන්න දෙයක් නැහැ නේ. හරිද? අටලෝ දහම අපිට පොදුයි. කරන්න දෙයක් නෑ. ඒ නිසා වෙනස් වෙන්න එපා. ලාභ ලැබෙද්දි දරා ගන්න වෙනස් වෙන්න එපා. අලාභ ලැබෙද්දි දරා ගන්න වෙනස් වෙන්න එපා නේ. යසස ගොඩ නැගෙද්දි ඔළුව දුම ගන්න එපා නේ. මට තමයි දැන් හැමෝම ගෞරව කරන්නේ, හැමෝම මගේ තමයි දැන් කීර්තිය ගොඩ නැගෙන්නේ, මම තමයි දැන් මේකේ එක, මම තමයි මේ ගමේම චරිතය. කවදාවත් එහෙම හිතන්න එපා. හොඳම චරිතෙත් ඒ ගොඩ නැගෙන යසස ඊළඟ දවසේ අයසක් වෙන්න බැරි කමක් නෑ. කීර්තිය අපකීර්තියක් වෙන්න බැරි කමක් නෑ නේ. ඒ නිසා යසස විඳිද්දී අයස විඳින දවසට ඉන්නත් සූදානම තියෙන්න ඕනේ. පැහැදිලිද? ඒ කියන්නේ කන්දක් නගිද්දී මගදී හම්බ වෙන අයව උඩට යද්දි අමතක වෙන්න බෑ. හේතුව ඒ අය මතක තියාගෙන ඒ අයත් එක්ක සුහදව ඉන්න ඕනේ. හේතුව තමයි කවදා හරි පල්ලෙහාට බහිද්දි ආයි ඒ අය තමයි අපිට හම්බ වෙන්නේ නේ. ඒ නිසා යස අයස ඊළඟට නිന്ദා ප්‍රශංසා. ප්‍රශංසා ලබන්න හැබැයි නින්දාවටත් සූදානම් වෙන්න නේ. අදින් පස්සේ මිනිස්සු ඕනවට වඩා හොඳ කියාගෙන එද්දි වැරදි විදිහට දකින්න එපා. ආ මේ මිනිහා නම් අනිවාර්යෙන් බනී කියලා හිතන්න එපා. හැබැයි සූදානම් වෙන්න නේ. ඒ හොඳ වැඩියෙන්ම කියන අය බැන්නොතින් ඒක දරා ගන්න සූදානම් වෙන්න නේ. ඒ නිසා නින්දා විඳින්න සූදානම් වෙන්න සහ නින්දා විඳිද්දිත් තේරුම් ගන්න අද කොච්චර නින්දා වින්දත් මේක හැමදාම නෑ. නිසා අනවශ්‍ය විදිහට කිසිම දෙයකට කලබල වෙන්න එපා. සාමාන්‍ය විදිහට ජීවත් වෙන්න. පැහැදිලි නේ? සැප විඳිද්දි මතක තියාගන්න දුක ළඟ ළඟම කැරකෙනවා නේ. අද හොඳට සතුටින් හිනා වෙලා ඉන්න. හෙට ඉඳන් සමහර විට හිනාව අමතක වෙන විදිහ වැඩ වෙන්න බැරි කමක් නෑ. ආයි කවද හිනාවක් මූණට එයිද කියන්න බෑ. එහෙමයි ජීවිත වෙනස් වෙන්නේ. හොඳද? ඒ නිසා ඒකට සූදානම් වෙන්න, දරා ගන්න සූදානම් වෙන්න, දුක් විඳින්න, දුක් විඳිද්දි සූදානම් වෙන්න. මේ දුකත් හැමදාම නෑ. පැහැදිලිද? මේවා අමාරුයිද? පුහුණු කරන්න හොඳද? පුහුණු වෙන්න සූදානම් වුණොත් ඇත්තටම ජීවිතේ හරි සරලයි නිදහස්. මං අත්දැකීමෙන් කියන්නේ. මොකද මගේ ජීවිතේ මං කාගෙන්වත් කිසි දෙයක් බලාපොරොත්තු වෙන්නේ නෑ. අඩුම තරමේ මේ බණ ටික ඇහුවා කියලා ඔබ මට ගරු කරාවි. මං යනකොට මට වඳීවි. නේ මං බණ ඇහුවා කියලා මට ප්‍රශංසා කරා. කවදාවත් මං බලාපොරොත්තු වෙන්නේ නෑ. ඒ නිසා. මම මේ බණ ටික කියලා ඉවර වෙලා නැගිටලා යද්දි ඔබ අහක බලාගෙන හිටියත් මට ඒක ප්‍රශ්නයක් නෙවෙයි. මට ප්‍රශ්නයක් නෑ. ඔබ මාගේ අහක බලාගෙන යනකොට මට දොස් කිව්වත් ප්‍රශ්නයක් නෑ. මොකද මං ඒව මගේ ප්‍රශ්න කරගන්නේ නැති නිසා. අඩුම තරමේ මං ඇත්තටම ජීවිතේ පුරුදු වෙනවා. දැන් සමහර විට අපේ ගෙවල් වලත් ප්‍රශ්න නැතුවාම නෙවෙයි. සමහරලාට කියනවා ගෙවල් වල ප්‍රශ්නත්. හැබැයි ඉතින් මට පුළුවන් විදිහට උපදෙසක් දෙනවා හැර ඒ ප්‍රශ්න අල්ලගෙන මෙහි ඉඳන් දැඟලුවා කියලා මට ඒකෙන් වැඩක් වෙන්නේ නෑ. ඒව මම තේරුම් අරගෙන අඩුම සමහර වෙලාවට මං පවුලේ ප්‍රශ්නවත් මගේ ප්‍රශ්න කරගන්නේ නෑ. මං මගේ ළඟම හිතවතෙක් වුණත් මං කියන්නේ ප්‍රශ්න තියෙනම් දැනගෙන උපදෙසක් දෙන්න පුළුවන් නම් එහෙමයි. හැබැයි කවදාවත් අනුන්ගේ ප්‍රශ්න මම නම් හොය හොය යන්නෙත් නෑ. අනුන්ගේ ප්‍රශ්න වැඩකුත් නෑ. මේ මගේ ප්‍රශ්න ටික මං හිමිහිට විසඳ ගන්න ගමන් ඉන්නේ. හරිද? අපිත් තාම නිවන් දැකලා නෑ. ඒ නිසා අනුන්ගේ ප්‍රශ්න තමන්ගේ කරගන්න එක නවත්තන්න සහ අනුන්ගෙන් දේවල් බලාපොරොත්තු වෙන එක නවත්තන්න. පැහැදිලි නේ? බලාපොරොත්තු ගොඩනගා ගන්න. හැබැයි මොන වෙලාවෙ නැති වේද කියන්න බෑ, සූදානම් වෙන්න. පැහැදිලිද? එහෙම වුණොත් ඉතින් ජීවිතේ විඳවීම අඩුයි නේ. පසුතැවීම අඩුයි. කලකිරීම අඩුයි. මේ කියපු කාරණා ටික පැහැදිලි නේ? තේරුණානේ? හරි. ඔන්න ඕක බුදුදහම කියන්නේ මං ඒකයි කිව්වේ ප්‍රශ්න වලින් පන්නලා දාන්නේ නෑ. ප්‍රශ්න වලට අපිව සූදානම් කරනවා. සූදානම් වෙන එකයි වටින්නේ. බුදුහාමුදුරුවන්ටත් නින්දා විඳින්න වුණාද නැද්ද? වුණානේ නේ. හැබැයි උන්වහන්සේ ඒවයින් සැලුනේ කම්පා වුණේ නෑ. බුදු වුණත් නින්දා විඳින්න වෙනවා. බුදු වුණත් අලාභ වෙනවද නැද්ද? වෙනවා. බුදු වුණත් ලාභ අලාභ පොදුයි. යසස අයස පොදුයි. නින්දා ප්‍රශංසා පොදුයි. සැප දුක පොදුයි. ඉතින් ඒ නිසා තමන් කොච්චර හොඳට හිටියත් සමාජය වෙනස් වෙන්න බැරි කමක් නෑ. වඩා ලේසි මෙන්න අවසානයේ මෙන්න මේ ප්‍රශ්නෙට උත්තරේ දෙන්න. ඔය අපිට බනිනකොට මේ සමාජය වෙනස් වෙද්දි වඩා ලේසි එළියේ මිනිස්සු වෙනස් කරන එකද ඇතුලෙන් තමන් වෙනස් වෙන එකද? හා එහෙනම් ඔය කතා හදන හදන ගානට මිනිස්සු හොයාගෙන ගිහිල්ලා ඒ අයට අපිට කිව්වට වඩා දෙකක් අපි කියන්න යනවා කියලා හිතාගෙන යන එක නේ. අපිට කිව්වට ඔය මිනිහගේ මීට වැඩි ඒවා තියෙන්නේ කියලා ඒ මිනිහගේ වැරදි ඊට වඩා හොයන එක ඒවා මේවා නවත්තන්න නේ. හරිද? තමන් ගැන හොයන්න, තමන් වෙනස් වෙන්න. මිනිස්සු ලෝකයක් දොස් කිව්වත් කමක් නෑ. තමන්ගේ හදවතට අනුව තමන් දන්නවා නම් තමන් නිවැරදි කියලා ඕන කෙනෙක්ට දොස් කියන්න දෙන්න..